හරි පුතේ good morning හැමෝටම අපි අද සාකච්ඡා කරන්න යන්නේ භෞම පද්ධතිය කියන පාඩම. අපි පසුගිය සතිවල සාකච්ඡා කරේ පුතේ අවසානයේ සාකච්ඡා කරේ භෞම පද්ධතියේ ජෛව ගෝලය කියන කොටස නේද? අපි අවසානයේ කතා කරේ ජෛව ගෝලයේ සම්බන්ධව. ජෛව ගෝලයේ පුතේ සංවිධාන මට්ටම් මතකයිද? සංවිධාන මට්ටම් වලත් පුතේ අපි අවසානයේම කතා කරේ පරිසර පද්ධතිය කියන සංවිධාන මට්ටම. පරිසර පද්ධතිය. මම අද චුට්ටක් ඒ සම්බන්ධව මතක් කරලා අද පාඩමට යනවා. හරිද? අවසානයේම කතා කරේ ළමයි පරිසර පද්ධතිය. පරිසර පද්ධතිය කියන සංවිධාන මට්ටම. පුතේ ජෛව ගෝලයේ සංවිධාන මට්ටම් ගත්තම ජෛව ගෝලය නිර්මාණය වෙලා තියෙන්නේ පුතේ පැහැදිලිව වෙන් කරලා හඳුනා ගන්න පුළුවන් සංවිධාන මට්ටම් කිහිපයකින්. සංවිධාන මට්ටම් වලින් තමයි ජෛව ගෝලය නිර්මාණය වෙලා තියෙන්නේ. පුතේ ඒ සංවිධාන මට්ටම් තමයි තනි ජීවියා, ගහණය, ප්‍රජාව, පරිසර පද්ධතිය, බියෝමය. හරි මං ගිය සතිවල කතා කරා. එතකොට පරිසර පද්ධතිය කියන්නේ ප්‍රජාවට පස්සේ තියෙන සංවිධාන මට්ටම. ප්‍රජාව කියන සංවිධාන මට්ටමින් පසුව තියෙන්නේ ළමයි මෙන්න මේ පරිසර පද්ධතිය කියන සංවිධාන මට්ටම. පුතේ මොකක්ද පරිසර පද්ධතියක් කියන්නේ? පරිසර පද්ධතියක් කියලා අදහස් කරන්නේ මොකක්ද? බලන්නකෝ මම අදත් චුට්ටක් කියලා දෙනවා. මේක ගිය සතියේ කියලා දුන්නා හරිද? පුතේ පරිසර පද්ධතියක් කියන්නේ පුතේ කිසියම් භූගෝලීය ස්ථානයක බලා ගන්න කිසියම් භූගෝලීය ස්ථානයක එහෙම නැත්නම් භූගෝලීය ප්‍රදේශයක කිසියම් නිශ්චිත කාලයකදී ජීවත් වන ශාක සතුන් හා ශුද්‍රජීවීන් කිසියම් නිශ්චිත ප්‍රදේශයක කිසියම් නිශ්චිත භූගෝලීය ප්‍රදේශයක කිසියම් නිශ්චිත කාලයකදී ජීවත් වන ශාක සතුන් හා ශුද්‍රජීවීන් යන සියලුම ජීවීන් හා ඔවුන් සමග අන්තර් සම්බන්ධතා පවත්වන අජීවී පරිසරයද ඇතුළත් ක්‍රියාකාරී ඒකකයට අපි කියනවා පුතේ පරිසර පද්ධතියක්. ළමයි මොකක්ද පරිසර පද්ධතියක් කියන්නේ? පරිසර පද්ධතියක් කියන්නේ සරල කතාවක් තියෙන්නේ. වැඩි හිතන්න එපා. මේක ළමයි කොටස් වලට කඩලා මතක තියාගන්න. නිර්වචන මතක තියාගත්තේ ළමයි කොටස් වලට වෙන් කරාම ලේසි. මොකක්ද පරිසර පද්ධතියක් කියන්නේ? කිසියම් නිශ්චිත ස්ථානයක, කිසියම් නිශ්චිත භූගෝලීය ස්ථානයක, කිසියම් නිශ්චිත කාලයකදී ජීවත් වන ශාක සතුන් හා ශුද්‍රජීවීන් යන සියලුම ජීවීන් හා ඔවුන් සමග අන්තර් සම්බන්ධතාව පවත්වන අජීවී පරිසරය තමයි. අජීවී පරිසරයේද ඇතුළත් ක්‍රියාකාරී ඒකකයට අපි කියනවා ළමයි පරිසර පද්ධතියක්. ළමයි පරිසර පද්ධතියකට උදාහරණ කියන බලන්න මට. මම ගිය සතියේ මේව කතා කරා.
පරිසර පද්ධති වලට උදාහරණ දරුවනේ. උදාහරණ වනාන්තරයක්. උදාහරණ තමයි සිංහ රාජ්‍යය. තමයි සිංහ රාජ්‍යය කියන්නේ පරිසර පද්ධතිය. උදාහරණයක් කලාවැව. කලාවැව කියන්නේ පරිසර පද්ධතියක්. ඊට පස්සේ ළමයි තෙත් බිමක්, තෘණ භූමියක්, ගංගාවක්, කාන්තාරයක් මේ ඔක්කොම ළමයි පරිසර පද්ධති. පැහැදිලිද? එතකොට පරිසර පද්ධතියක් කියන්නේ මොකක්ද කියලා නිර්වචනය කරන්න පුළුවන් වෙන්න ඕනේ. උදාහරණයක් මතක තියාගන්න. ළමයි එතකොට අපි මේ ටික තමයි ගිය සතියේ කතා කරේ අවසානයේ. තමයි අද අපිට අලුත් මාතෘකාවක් තියෙන්නේ. තමයි පරිසර පද්ධතියක් ගත්තම මේ අපි කතා කරපු පරිසර පද්ධති තියෙනවනේ. දැන් සිංහ රාජ්‍යය කියන්නේ පරිසර පද්ධතියක් ළමයි. සිංහ රාජ්‍යය කියන්නේ පරිසර පද්ධතියක්. ළමයි ඕනම පරිසර පද්ධතියක් ගත්තම ඕනම පරිසර පද්ධතියක් ගත්තම පරිසර පද්ධතියක තියෙනවා ළමයි සංරචක. හොඳද? පරිසර පද්ධතියක් ගත්තම සිංහ රාජ්‍ය වේවා කලාවැව වේවා හරිද? මේ ඕනම පරිසර පද්ධතියක ළමයි ප්‍රධාන සංරචක දෙකක් හඳුනා ගන්න පුළුවන්. මොනවද બોලේ මේ සංරචක? පරිසර පද්ධති වල පුතේ ප්‍රධාන වශයෙන්ම සංරචක කොටස් සංරචක කියන ළමයි කොටස් වලට පරිසර පද්ධති වල පුතේ ප්‍රධාන සංරචක ප්‍රධාන කොටස් දෙකක් තියෙනවා. මාතෘකාව ළමයි පරිසර පද්ධතියක ප්‍රධාන සංරචක මාතෘකාව ළමයි ලියා ගන්න. පරිසර පද්ධතියක ප්‍රධාන සංරචක පරිසර පද්ධතියක ප්‍රධාන සංරචක ළමයි පරිසර පද්ධතියක් ගත්තම මේකේ සංරචක කොටස් දෙකක් තියෙනවා. මොනවද බලේ මේ කොටස් දෙක? පුතේ පළවෙනි එක ළමයි ජෛව සංරචක. ජෛව සංරචක පළවෙනි එක ළමයි ජෛව සංරචක. පළවෙනි එක පුතේ ජෛව සංරචක. පළවෙනි එක ළමයි ජෛව සංරචක. දෙවෙනි එක පුතේ දෙවෙනි එක ළමයි අජෛව සංරචක. දෙවෙනි එක ළමයි අජෛව සංරචක. පරිසර පද්ධතියක ප්‍රධාන සංරචකයන් දෙකක් තියෙනවා. මොනවද මේ සංරචක දෙක? ජෛව සංරචක හා අජෛව සංරචක. ළමයි ජෛව සංරචක වලට ජීවී සංරචක කියලා කියන්නත් පුළුවන්. එහෙම කිව්වත් හරි. ජීවී සංරචක. අජීවී සංරචක වලට කියන්න පුළුවන් අජීවී සංරචක. අජීවී සංරචක. එහෙම කිව්වත් හරි. පුතේ පරිසර පද්ධතියක් ගත්තම ඕනම පරිසර පද්ධතියක වනාන්තරයක්, තෘණ භූමියක්, ගංගාවක්, කාන්තාරයක් මේ ඕනම පරිසර පද්ධතියක ප්‍රධාන කොටස් සංරචක දෙකයි ජෛව සංරචක හා අජෛව සංරචක. ඔයාලගේ ටියුට් එකේ පුතේ හිස්තැන් දෙකක් තියෙනවනේ. එතන මේ දෙක ලියාගන්න. පරිසර පද්ධතියක ප්‍රධාන සංරචක කියන මාතෘකාව යටතේ හිස්තැන් දෙකක් තියෙනවා ටියුට් එකේ. හරිද? එතනට ලියාගන්න ජෛව සංරචක අජෛව සංරචක කියලා. මේ දෙකත් තමයි වරහන් ඇතුළේ ලියාගන්න. පුතේ අපි යනවා පළවෙනි මාතෘකාවට පරිසර පද්ධතියක ජෛව සංරචක. පළවෙනි මාතෘකාව ළමයි පරිසර පද්ධතියක ජෛව සංරචක. මොනවද ළමයි මේ පරිසර පද්ධතියක තියෙන ජෛව සංරචක වෙන්නේ පුතේ? ජීවී සංරචක. පරිසර පද්ධතියක ජීවී සංරචක. පරිසර පද්ධතියක තියෙන ජෛව සංරචක වෙන්නේ මොනවද? ළමයි පරිසර පද්ධතියක තියෙන ජීව සංරචක තමයි ශාක, සතුන්, ශුද්‍ර ජීවි. පරිසර පද්ධතියක ජෛව සංරචක වෙන්නේ ළමයි ශාක, සතුන්
හා ශුද්‍රජීවීන් මොනවද? ශාක, සතුන්, ශුද්‍රජීවීන්. මොනවද ජෛව සංරචක වෙන්නේ? ශාක, සතුන් හා ශුද්‍රජීවීන්. ළමයි මෙයාලගේ ක්‍රියාකාරීත්වය අනුව මෙයාලා ඉන්නවනේ. මේ ශාක, සතුන්, ශුද්‍රජීවීන් ඉන්නවනේ. මෙයාලගේ ක්‍රියාකාරීත්වය අනුව පුතේ අපිට මෙන්න මෙහෙම කියන්න පුළුවන්. මෙයාලගේ ක්‍රියාකාරීත්වය අනුව අපිට කියන්න පුළුවන් පුතේ නිෂ්පාදකයින්. මෙයාලගේ ක්‍රියාකාරීත්වය අනුව අපිට මෙන්න මෙහෙම නම් තුනක් දාන්න පුළුවන්. නිෂ්පාදකයින්, පාරිභෝජකයින්, තුන්වෙනි එක පුතේ වියෝජකයින්. ශාක, සතුන්, ශුද්‍රජීවීන් ඉන්නවනේ. එයාලගේ ක්‍රියාකාරීත්වය අනුව අපිට බෙදන්න පුළුවන්. එහෙනම් ඒ තුන් දෙනාටම තමයි මේ කියන්නේ. එයාලට මෙහෙම කියන්න පුළුවන්. ක්‍රියාකාරීත්වය අනුව හරිද? මොනවද පුතේ? නිෂ්පාදකයින්, පාරිභෝජකයින්, වියෝජකයින්. ළමයි මේ නිෂ්පාදකයින් කියන්නේ කාටද? මේ නිෂ්පාදකයින් කියනවා ඇත්තේ කාටද පුතේ? මෙයාලමනේ මේ ක්‍රියාකාරීත්වය අනුව බෙදා දක්වන්නේ. ළමයි නිෂ්පාදකයින් කියන්නේ කාටද? මයික් එක ඔන් කරලා කියන්න බලන්න. නිෂ්පාදකයින් කියන්නේ පුතේ? නිෂ්පාදකයින් කියන්නේ කාටද? ශාකවලට නේද? නිෂ්පාදකයින් කියන්නේ ශාකවලට. එතකොට මේ සතුන්ට තමයි පාරිභෝජකයින් කියන්නේ. ශුද්‍රජීවීන්ට වියෝජකයින් කියලා කියනවා. පැහැදිලිද? ජෛව සංරචක එයාලගේ ක්‍රියාකාරීත්වය අනුව කොටස් තුනයි. නිෂ්පාදකයින්, පාරිභෝජකයින්, වියෝජකයින්. පුතේ අපි යනවා පළවෙනි එකට නිෂ්පාදකයින්. පළවෙනි මාතෘකාව ළමයි නිෂ්පාදකයින්. ලියාගන්න ඔයාලා. පළවෙනි මාතෘකාව පුතේ නිෂ්පාදකයින්. පුතේ මාතෘකාව නිෂ්පාදකයින්. නිෂ්පාදකයින්. ළමයි කවුද මේ නිෂ්පාදකයින් කියන්නේ? නිෂ්පාදකයින්. ඒ වචනේ අදහසක් තියෙනවා. නිෂ්පාදකයින් මොනවා හරි නිෂ්පාදනය කරනවා ඇති. ඒකනේ නිෂ්පාදකයින් කියන්නේ. ළමයි නිෂ්පාදකයින් කියන්නේ පරිසර පද්ධතියක පැතිර පවතින පරිසර පද්ධතිවල ඉන්න හරිද? හරිත ශාක සහ ශාක ප්ලවාංග වලට අපි කියනවා පුතේ නිෂ්පාදකේ. පරිසර පද්ධතිවල පැතිර පවතින හරිත ශාක සහ ශාක ප්ලවාංග වලට අපි කියනවා ළමයි නිෂ්පාදකේ. මම ගිය සතියේ ඔයාලට කතා කරා මේ හරිත ශාක හා ශාක ප්ලවාංග සම්බන්ධව. පුතේ ගොඩබිම් පරිසර පද්ධති තියෙනවනේ. මම ගිය සතියේ කිව්වා ගොඩබිම් පරිසර පද්ධතිවල නිෂ්පාදකයින් වෙන්නේ හරිත ශාක. ජලජ පරිසර පද්ධතිවල නිෂ්පාදකයින් වෙන්නේ ශාක ප්ලවාංග. එතකොට පරිසර පද්ධතිවල පැතිර පවතින හරිත ශාක සහ ශාක ප්ලවාංග නිෂ්පාදකයින් ලෙස හඳුන්වනවා. කෙටියෙන්ම කිව්වොත් මේ ශාක වලට තමයි මේ කතන්දරේ කියන්නේ. නිෂ්පාදකයින් කියන්නේ ශාක වලට. කෙටියෙන්ම කිව්වොත්. ළමයි මේ ශාක තියෙනවනේ. මෙයාලට ඇයි ළමයි නිෂ්පාදකයින් කියන්නේ?
ඇයි එහෙම කියන්නේ ළමයි? ගොඩබිම් පරිසර පද්ධතියක නම් හරිත ශාක, ජලජ පරිසර පද්ධතියක නම් ශාක ප්ලාංග. ඇයි දරුවනි මේ ශාකවලට ශාක තියෙනවනේ. ඇයි මේ ශාකවලට නිෂ්පාදකින් කියන්නේ? ඇයි එහෙම කියන්නේ? නිෂ්පාදකයින්. ඇයිද ළමයි එහෙම කියන්නේ? මොකද්ද හේතුව? පුතේ යාළුවා මොනවා හරි නිෂ්පාදනය කරන මේ. ඔයාලට එහෙම හිතෙන්නේ නැද්ද? මොනවද ළමයි නිෂ්පාදනය කරන්නේ ශාක? පුතේ ශාකවලට නිෂ්පාදකයින් කියන්නේ හේතුව තමයි බලන්නකෝ. පුතේ ශාකවලට පුළුවන් මොකද්ද පුළුවන්? ළමයි ශාකවලට මොකද්ද කරන්න පුළුවන්? ශාකවලට මොකද්ද කරන්න පුළුවන් පුතේ? ශාකවලට පුළුවන් වායුගෝලයේ කාබන් ඩයොක්සයිඩ් CO2 සහ පුතේ පසෙන් ජලය අරගෙන H2O ළමයි ශාක විසින් වායුගෝලයේ කාබන් ඩයොක්සයිඩ් සහ පසෙන් ලබා ගන්නවා ජලය අරගෙන මොකද්ද කරන්නේ? පුතේ කාබන් ඩයොක්සයිඩ් හා ජලය H2O අමුද්‍රව්‍ය විදියට අරගෙන ශාකයේ තියෙනවා ළමයි හරිත ප්‍රද. හරිත ලව කියලාත් අපි කියනවා. හරිත ලව. අපි අර හරිත ප්‍රද කියන්නේ ඔයාලා විද්‍යාවටම ඉගෙන ගන්නවා. ශාකවල තියෙනවා පත්‍රවල හරිත ප්‍රද. උනන හරිත ලව. මෙන්න මේවා පාවිච්චි කරලා පුතේ සූර්යාලෝකයක් ඕනේ. හරි. සූර්යාලෝකයක් අවශ්‍යයි. පුතේ කාබන් ඩයොක්සයිඩ් සහ ජලය අමුද්‍රව්‍ය විදියට අරගෙන ශාකයේ තියෙන හරිත ප්‍රද උපයෝගී කරගෙන සූර්යාලෝකයක් පාවිච්චි කරලා මොනවද නිෂ්පාදනය කරන්නේ? මොනවද ළමයි නිෂ්පාදනය කරන්නේ? මොනවද පුතේ නිෂ්පාදනය කරන්නේ? ශාක විසින් වායුගෝලයේ කාබන් ඩයොක්සයිඩ් පසෙන් ජලය ලබාගෙන සූර්යාලෝකය පාවිච්චි කරලා ශාකයේ තියෙන හරිත ප්‍රදත් පාවිච්චි කරලා නිෂ්පාදනය කරනවා මොනවද බලේ? නිෂ්පාදනය කරනවා ළමයි. හරිද? C6යි H12යි O6යි. මොනවද මේ නිෂ්පාදනය කරන්නේ? මොනවද ළමයි මේ නිෂ්පාදනය කරන්නේ? මේ නිෂ්පාදනය කරන්නේ ළමයි ග්ලූකෝස් අපි කියන්නේ පෘෂ්ඨය කියලා. ග්ලූකෝස් නිෂ්පාදනය කරනවා. තේරුණාද? ළමයි ශාක විසින් නැවත අහන්නකෝ. ශාක විසින් වායුගෝලයේ තියෙන කාබන් ඩයොක්සයිඩ් ඊට පස්සේ ජලය අමුද්‍රව්‍ය විදියට අරගෙන ශාකයේ තියෙන හරිත ප්‍රදත් උපයෝගී කරගෙන සූර්යාගේ සූර්ය ශක්තියක් සූර්යාලෝකයක් උපයෝගී කරගෙන ළමයි ශාක විසින් මොකද්ද කරන්නේ? ශාක විසින් මොකද්ද කරන්නේ? ශාක විසින් මොකද්ද ළමයි කරන්නේ? ශාක විසින් පුතේ ප්‍රභා සංශ්ලේෂණය කරනවා. ප්‍රභා සංශ්ලේෂණය කරලා මොනවද නිෂ්පාදනය කරන්නේ? ළමයි නිපදනවා ග්ලූකෝස්. පෘෂ්ඨය නිෂ්පාදනය කරනවා. මේ ග්ලූකෝස් නිෂ්පාදනය කරනවා. අතුරු ඵලයක් විදිහට ළමයි ඔක්සිජන් පිට වෙලා යනවා. අතුරු ඵලයක් විදිහට ඔක්සිජන් පිට වෙනවා. එතකොට ළමයි ශාක විසින් ප්‍රභා සංශ්ලේෂණය කරලා ආහාර මේ ග්ලූකෝස් නිෂ්පාදනය කරන ශාකයේ කොළවල මල්වල ගෙඩිවල පත්‍රවල මුල්වල අලවල තැන්පත් කරනවා. හරි. ශාක විසින් ප්‍රභා සංශ්ලේෂණ ක්‍රියාවලිය හරහා ආහාර නිෂ්පාදනය කරලා අපි කියනවා ග්ලූකෝස් අපි කියනවා පෘෂ්ඨය නිෂ්පාදනය කරන ළමයි ශාකයේ කොටස් වල තැන්පත් කරනවා. ගබඩා කරනවා. අලවල වෙන්න පුළුවන්, මුල්වල වෙන්න පුළුවන්, ගෙඩිවල වෙන්න පුළුවන්, පත්‍රවල වෙන්න පුළුවන්,
ශාකයේ තියෙන කොටස් වල මෙන්න මේ ග්ලූකෝස් මේ පෘෂ්ඨය මේ ආහාර තැන්පත් කරනවා. ඊට පස්සේ මේ ශාක විසින් නිෂ්පාදනය කරන ආහාර මේ ග්ලූකෝස් මේ පෘෂ්ඨය තමයි අපි පාවිච්චි කරන්නේ ළමයි. අපිට ආහාර නිෂ්පාදනය කරන්න බෑනේ. අපිට ප්‍රභා සංශ්ලේෂණය කරන්න පුළුවන්ද? අපිට ළමයි ප්‍රභා සංශ්ලේෂණය කරන්න බෑ. ඒතර අපි ලබා ගන්නේ මෙන්න මේ ශාක විසින් නිෂ්පාදනය කරන ශක්තිය ආහාර ග්ලූකෝස්. පොතේ මෙන්න මේ ක්‍රියාවලිය නිසා තමයි පුතේ ශාකවලට නිෂ්පාදකයින් කියලා කියන්නේ. තේරුණාද? මේ ක්‍රියාවලිය නිසා තමයි ශාකවලට නිෂ්පාදකයින් කියන්නේ. ළමයි නිෂ්පාදකයින්ට තව නමක් කියනවා. ඒකත් වැදගත්. ළමයි මෙයාලට කියනවා ස්වයංපෝෂී. මෙයාලට තව නමක් කියනවා ළමයි ස්වයංපෝෂී. එහෙම කියන්න හේතුව තමයි මෙයාලට අවශ්‍ය කරන ආහාර මෙයාලම නිෂ්පාදනය කරගන්නවා. ආන්න ඒක නිසා ළමයි මෙයාලට කියනවා ස්වයංපෝෂී. ළමයි මෙතනදී ඇත්තටම වෙන්නේ හොඳට අහන්නකෝ. ළමයි මෙතනදී වෙන්නේ සූර්ය ශක්තිය. මේ ලැබෙන සූර්ය ශක්තිය රසායනික ශක්තිය බවට පරිවර්තනය කරලා ශාකයේ ගබඩා කර ගැනීම තමයි සිද්ධ වෙන්නේ. ප්‍රභා සංශ්ලේෂණයේදී වෙන්නේ ළමයි සූර්යාගේ සූර්ය ශක්තිය රසායනික ශක්තිය බවට පරිවර්තනය කරලා ශාකයේ ගබඩා කර ගැනීම. එතකොට ළමයි ඔයාලා අහලා තියෙනවා ආහාර දාම. අහලා තියෙනව නේද ආහාර දාම? තමයි ආහාර දාම ඔස්සේ ගලාගෙන යන්නේ සූර්යාගේ රසායනික ශක්තිය. ඒකත් මතකේ තියාගන්න. පැහැදිලිද? හරි නේද ළමයි? අවුලක් නෑ නේද? නිෂ්පාදකයින් කියන්නේ කවුද කියලා තේරුණා නේද? පැහැදිලි? හරි. ළමයි මේවා ලියන්න එපා. මේවා ටියුට් එකේ ටයිප් කරලා දීලා තියෙනවා. හරිද? ටියුට් එකේ ටයිප් කරලා දීලා තියෙනවා. හරි. තමයි අපි යන දෙවනි මාතෘකාවට පාරිභෝජකයි. පාරිභෝජකයි. ළමයි පරිසර පද්ධතියක ජෛව සංරක්ෂක ප්‍රධාන කොටස් තුනයිනේ. දෙවැනි එක ළමයි පාරිභෝජකයි. ළමයි මෙයාලට කියනවා විෂම පෝෂණ කියලා. හරි විෂම පෝෂණ. එහෙම කිව්වත් හරි. මෙයාලට කියනවා විෂම පෝෂණ. විෂම පෝෂණ කියලා කියනවා ළමයි. විෂම පෝෂණ. තමයි කවුද මේ පාරිභෝගිකයින්? මරණ පාරිභෝජකයින් කියන්නේ. ළමයි පරිසර පද්ධතියක හරිද? පරිසර පද්ධතියක තියෙන ජීව විශේෂ පරිසර පද්ධතියක තියෙන එහෙම නැත්නම් ඉන්න ජීව විශේෂ ලබාගෙන ජීව විශේෂ ආහාරයට අරගෙන පුතේ ශක්තිය ලබාගෙන ජීවත් වන ජීවීන්ට අපි කියනවා ළමයි කවුද? පාරිභෝජකයින්. පරිසර පද්ධතියක තියෙන ජීව විශේෂ ලබාගෙන පරිසර පද්ධතියක තියෙන එහෙම නැත්නම් තියෙන ජීව විශේෂ ආහාරයට අරගෙන හරිද? තමන්ගේ ශක්තිය අවශ්‍යතාවය සපුරා ගන්නා ජීවීන්ට අපි කියනවා පුතේ පාරිභෝජකයින්. පරිසර පද්ධතියක
ජීව විශේෂ තියෙනවනේ. පරිසර පද්ධතියක තියෙන වෙනම් ඉන්න ජීව විශේෂ ආහාරයට අරගෙන තමන්ගේ ශක්තිය අවශ්‍යතාවය සපුරා ගන්නා ජීවීන්ට අපි කියනවා ළමයි පාරිභෝජකයි. දැන් අපි ඔයාලා ගන්නකො. ඔයාලා ළමයි පාරිභෝජකයි. ඔයාලා පාරිභෝජකයි. අපිට ආහාර නිෂ්පාදනය කරන්න බෑනේ. දැන් ඔයාලට පුළුවන්ද ප්‍රභා සංශ්ලේෂණය කරන්න? එහෙම බෑ නේද? අපිට ප්‍රභා සංශ්ලේෂණය කරන්න බෑ. එහෙනම් පුතේ අපි කවුද? අපි කවුද පුතේ? අපි පාරිභෝජකයි. අපි විෂම පෝෂී. අපිට ආහාර නිෂ්පාදනය කරන්න බෑ. දැන් අපිට බෑ මේ සූර්ය ශක්තිය පාවිච්චි කරලා ආහාර නිෂ්පාදනය කරන්න. එහෙම පුළුවන් වුණා නම් හොඳයි නේද? එහෙම බෑ අපිට. ඒතර අපිට සිද්ධ වෙනවා ළමයි මේ පරිසරයේ තියෙන ජීව විශේෂ ආහාරයටගෙන ජීව විශේෂ ආහාරයටගෙන අපේ ශක්තිය අවශ්‍යතාවය සපුරා ගන්න. දැන් අපි තමයි ශාක කොටස් ලබා ගන්නවා සත්ව කොටස් ලබා ගන්නවා. ආන්නේවට තමයි මේ ජීව විශේෂ කියන්නේ. ඒව ලබාගෙන අපේ ආහාර අවශ්‍යතාවය සපුරා ගැනීම තමයි අපි කරන්නේ. එතකොට පුතේ කවුද මේ පාරිභෝජකයින් කියන්නේ? පරිසර පද්ධති වල හරිද ජීවත් වන එහෙම නැත්නම් තිබෙන ජීව විශේෂ ආහාරයටගෙන හරි ශක්තිය ලබාගෙන ජීවත් වන ජීවීන්ට අපි කියනවා ළමයි පාරිභෝජකයින්. මෙයාලට ආහාර නිෂ්පාදනය කරන්න බැරි නිසා කියනවා විෂම පෝෂී. පුතේ මේ පාරිභෝජකයින් ඉන්නවනේ. මේ පාරිභෝජකයින් අපිට බෙදන්න පුළුවන් කොටස් කිහිපයකට. හරිද? අපිට මෙන්න මෙහෙම බෙදන්න පුළුවන් ළමයි. මේ පාරිභෝජකයින් අපිට බෙදන්න පුළුවන් ළමයි. අපිට මෙයාලා බෙදන්න පුළුවන් ළමයි පෝෂණ මට්ටම අනුව. පෝෂණ මට්ටම අනුව බෙදන්න පුළුවන්. එහෙම නැත්නම් ඒකටම අපි කියනවා ළමයි ආහාර ලබා ගන්නා ස්ථානය අනුව. ආහාර ලබා ගන්නා ස්ථානය අනුව අපිට මෙයාලා බෙදන්න පුළුවන්. මේ පාරිභෝජකයින් දැන් අපි කියලා මතක තියාගන්න. අපි කියන්නේ පාරිභෝජකයින්. තමයි මේ පාරිභෝජකයින් බෙදන්න පුළුවන්. ආහාර ලබා ගන්නා ස්ථානය අනුව. ආහාර ලබා ගන්නා ස්ථානය අනුව එහෙම නැත්නම් ළමයි පෝෂක මට්ටම අනුව. ළමයි මේ පාරිභෝජකයින් බෙදන්න පුළුවන් පුතේ ප්‍රාථමික පාරිභෝජක. ඔයාලා අහලා තියෙන මේවා හොඳේ. මේවා මෙයාලා බෙදන්න පුළුවන් ළමයි प्राथमिक पारिभोजक प्राथमिक पारिभोजिकයින් प्राथमिक पारिभोजक द्वितीयक पारिभोजक තෘතීක පාරිභෝජක ඊට පස්සේ චාතුර්ථක පාරිභෝජක. ඔහොම බෙදාගෙන යන්න පුළුවන්. ළමයි කවුද මේ ප්‍රාථමික පාරිභෝජක කියන්නේ? කවුද මේ ද්විතීක පාරිභෝජක කියන්නේ? කවුද මේ තෘතීක පාරිභෝජක කියන්නේ? බලන්න මම සරල උදාහරණයක් කියන්නම්. ළමයි දැන් අපි ඉන්නවනේ. අපි කවුද ළමයි? දැන් ඔයාලා කවුද? ඔයාලා නිෂ්පාදකයින්ද පාරිභෝජකයින්ද? ඔයාලා පාරිභෝජකයින්. ළමයි මම සරල උදාහරණයක් ගන්නවා. හරිද? ඔයාලා පුතේ කඩේකට ගිහිල්ලා අර තියෙන ළමයි පලා වර්ග. මම මේ සරල උදාහරණයක් කියන්නේ. ඔයාලා කඩේකට ගිහිල්ලා පලා වර්ග ආහාරයට ගන්නවා කියලා හිතන්න. හරි මුගුරු වෙන්න අහලා තියෙනවනේ. ඔය ගොටු කොළ පලා වර්ග අපි කියන ළමයි පලා වර්ග කියලා. ඔයාලා ළමයි පලා වර්ගයක් ආහාරයට ගන්න. හිතන්න මුගුරු වෙන්න හරි ගොටු කොළ හරි මොනවා හරි පලා වර්ගයක්. ඔය කංකුම් එම කියන්නේ අපි ඒ වගේ ආහාරයක් ලබා ගනිද්දී අපි කවුද? අපි ප්‍රාථමික පාරිභෝජකද, ද්විතීක පාරිභෝජකද, තෘතීක පාරිභෝජකද? මට කියන්න බෑ. තමයි අපි මොන පාරිභෝජකද? ළමයි අපි පලා වර්ගයක් ආහාරයට ගන්නවා. එතකොට අපි මොන පාරිභෝජකද? ප්‍රාථමික පාරිභෝජකද, ද්විතීක පාරිභෝජකද, තෘතීක පාරිභෝජකද?
ළමයි එතකොට අපි ප්‍රාථමික පාරිභෝජක. එතකොට අපි ප්‍රාථමික පාරිභෝජක. දැන් මෙහෙම ගන්නකො. හරි ඔන්න ළමයි තෘණ තියෙනවා. තනකොළ තනකොළ ආහාරයට ගන්නව ළමයි. තනකොළ ආහාරයට ගන්නව ළමයි ගවයා. ළමයි තෘණ කියන්නේ නිෂ්පාදකයින්. තෘණ කියන්නේ නිෂ්පාදකයි. තනකොළ කියන්නේ නිෂ්පාදකයි. ළමයි තනකොළ ටික කනවා ගවයා. එතකොට ගවය කියන්නේ ගවයට ආහාර නිෂ්පාදනය කරන්න පුළුවන්ද? ගවයට පුළුවන් ප්‍රභා සංශ්ලේෂණය කරන්න. ගවයට ළමයි ප්‍රභා සංශ්ලේෂණය කරන්න බැහැ. එතකොට පුතේ ගවය අනිවාර්යයෙන්ම පාරිභෝජකයෙක්. ඒතර ගවය මොන පාරිභෝජකද? මට කියන්න ඔයාලා ප්‍රාථමික පාරිභෝජකද, ද්විතීයික පාරිභෝජකද, තෘතීයිකද ඉන්නන වෙන එකක්. ගවයා මොන පාරිභෝජකද පුතේ? ගවය කියන්නේ කියන්නකෝ ඔයාලා. ගවය කියන්නේ ප්‍රාථමික පාරිභෝජක. එයානේ මුලින්ම ආහාරයට ගන්න. එයාට අපි කියනවා ප්‍රාථමික පාරිභෝජක. හරිද? ගවය ප්‍රාථමික පාරිභෝජක. ළමයි ගවය අල්ලගෙන කනවා. ගවය අල්ලගෙන කියනවා. හරිද? ළමයි දිවියෙක් එනවා. හරිද? දිවියෙක් ඇවිල්ලා දිවිය දන්නවනේ. දිවිය ඇවිල්ලා ගවය අල්ලගෙන කනවා. හරි? දිවිය ඇවිල්ලා දිවිය මාංශ භක්ෂකයෙක්නේ. දිවිය ඇවිල්ලා පුතේ ගවය අල්ලගෙන කනවා. ළමයි එතකොට දිවිය කවුද? දිවිය ප්‍රාථමික පාරිභෝජකද ද්විතීයික පාරිභෝජකද? මට කියන්න බලන්න. දිවිය කියන්නේ කවුද? දිවියා ගවයෙක් අල්ලගෙන කනවා. හිතන්නකො යාල ජාතික වන උද්‍යානය කියලා. මට කියන්න ඔයාලා. එතකොට ගවය කවුද? ගවය ප්‍රාථමික පාරිභෝජකද ද්විතීයිකද තෘතීයිකද? කියන්නකෝ. ළමයි මයික් එක ඔන් කරලා කියන්න. chat එකට දාන්න බලන්න. දිවියෙක් ඇවිල්ලා ගවය අල්ලගෙන කනවා. හරි උඩ බඩගිනි වෙලා ඌ මේ ගවය අල්ලගෙන කනවා කියලා හිතා. එතකොට දිවිය කියන්නේ මොන පාරිභෝජකද? දිවිය කියන්නේ ළමයි ද්විතීයික පාරිභෝජක. ද්විතීයිකයි. එයා ද්විතීයිකයි මෙයා ප්‍රාථමිකයි. හරි. එතකොට ළමයි මේ පාරිභෝජකයින් පෝෂක මට්ටම අනුව බෙදන්න පුළුවන්. එහෙම නැත්නම් ආහාර ලබා ගන්න ස්ථානය අනුව. ළමයි මට මෙන්න මේකට හරියට උත්තරයක් දෙන්න. ළමයි අපි කඩේකට ගිහිල්ලා අපි මෙහෙම හිතමු. මේක උදාහරණයකට. හරිද? අපි කඩේකට ගිහිල්ලා ගව මස් ආහාරයට ගන්නවා කියලා හිතන්න. උදාහරණයක් පමණයි. හරිද? අපි කඩේකට ගිහිල්ලා ගව මස් ආහාරයට ගන්නවා. ගව මස් ආහාරයට ගනිද්දී අපි ප්‍රාථමික පාරිභෝජකද ද්විතීයික පාරිභෝජකද තෘතීයික පාරිභෝජකද? අපි ගව මස් ආහාරයට ගන්නවා කියලා හිතන්න. අපි ගව මස් ආහාරයට ගනිද්දී අපි ප්‍රාථමික පාරිභෝජකද ද්විතීයික පාරිභෝජකද තෘතීයිකද? ළමයි අපි ගව මස් ආහාරයට ගනිද්දී අපි ළමයි ද්විතීයික පාරිභෝජක ද්විතීයිකයි. මොකද ගවය තනකොළ කනවා. හරිද? එතකොට අපි ගව මස් ආහාරයට ගන්න. එතකොට අපි ද්විතීයික පාරිභෝජක. එහෙනම් මේකටත් උත්තරයක් දෙන්නකෝ. කල්පනා කරන්න හොඳට. ළමයි අපි කුකුල් මස් ආහාරයට ගන්නවා. දැන් ඔයාලා චිකන් ආහාරයට ගන්නවනේ. කුකුල් මස් ආහාරයට ගනිද්දී අපි මොන පාරිභෝජකද? ඔයාලා අපි කඩේට ගිහිල්ලා කුකුල් මස් ටිකක් කනවා. එතකොට අපි මොන පාරිභෝජකද? මොන පාරිභෝජකද ළමයි? හැමෝම උත්තරයක් දෙන්න. ඉතින් ළමයි කුකුල කියන්නේ සර්වභක්ෂකයෙක්. කුකුලා ළමයි ගැඩවිලෙක් අල්ලගෙන කාලා තිබ්බොත් කුකුලා පළඟැටියෙක් අල්ලගෙන කනවා. හරි. එතකොට අපි මොන පාරිභෝජකයෝද? ඒ ළමයි. කුකුල මොකෙක් හරි ශාක භක්ෂකයෙක් අල්ලගෙන කාලා තියෙනවා. ඒක කුකුල ගෙනල්ලා අපි කනවා. එතකොට අපි මොන පාරිභෝජකද? ඔන්න
ශාක කොටස් පමණක් ආහාරයට ගන්න කුකුලෙන් නම් කමක් නැහැ. එතකොට අපි ද්විතීයික පාරිභෝජක. හැබැයි තමයි කුකුල කියන්නේ සර්වභක්ෂක. පුතේ අපි කුකුල් මස් ආහාරයට ගනිද්දී අපි ද්විතීයික පාරිභෝජක වෙන්නත් පුළුවන්, තෘතීයික පාරිභෝජක වෙන්නත් පුළුවන්. ඒකට හේතුව තමයි කුකුල කියන්නේ සර්වභක්ෂකේ. කුකුල ගැඩවිලෙක් හරි අල්ලගෙන කාලා තිබ්බොත් අපි අනිවාර්යයෙන්ම තෘතීයික පාරිභෝජක බවට පත් වෙනවා. තේරුණාද? ඒක හරියට අවබෝධ කරගන්න. තේරුණානේ? හරි. ළමයි මේ පාරිභෝජකයින් ආහාර පුරුදු අනුවත් බෙදන්න පුළුවන්. මේ පාරිභෝජකයින් ආහාර පුරුදු අනුව බෙදන්න පුළුවන්. මේ පාරිභෝජකයින් පුතේ ආහාර පුරුදු අනුවත් බෙදන්න පුළුවන්. එයාලගේ ආහාර පුරුදු අනුව බෙදන්න පුළුවන්. ඔයාලා දන්න දෙයක් ශාක භක්ෂක, මාංශ භක්ෂක, සර්ව භක්ෂක. ඊටාම සරල කාරණාවක්. ඒක දන්නව නේද? මේ පාරිභෝජකයින් එයාලගේ ආහාර පුරුදු අනුවත් බෙදන්න පුළුවන්. ශාක භක්ෂකයෝ, මාංශ භක්ෂකයෝ, සර්ව භක්ෂකයෝ. ශාක භක්ෂක කියන්නේ මස් ආහාරයට ගන්න අය. උදාහරණ දිවියා, කොටියා, සිංහයා. ශාක භක්ෂකයන්ට උදාහරණ ගවයා, මුවා. සර්ව භක්ෂකයන්ට උදාහරණ ළමයි කුකුලා, බල්ලා, කකුඩා වගේ සත්තු. හරි නේද? පුතේ අපි ලියාගමුද? ළමයි ටියුට් එක ගන්න. ටියුට් එකේ ලියා ගන්න තියෙනවා නිෂ්පාදකේ. අපි නිෂ්පාදකින් ලියාගත්තේ නැහැනේ. අපි ඒක ලියාගෙනමු. ළමයි යන්න පළවෙනි ටොපික් එකට. නිෂ්පාදකින්. ළමයි නිෂ්පාදකයින් යටතේ හිස්තැනක් තියෙනව නේද ටියුට් එකේ? නිෂ්පාදකින් කියන මාතෘකාව යටතේ හිස්තැනක් තියෙනවා. ආන්න එතනට ලියන්න ළමයි. ලියන්න. හැමෝම ලියාගන්න. ටියුට් නැති කෙනෙක් ඉන්නවනම් හදට කොලේක ලියන්න. ලියන්න. පරිසර පද්ධතියක පැතිර පවතින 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 හරිත ශාක සහ පරිසර පද්ධතියක පැතිර පවතින හරිත ශාක සහ ශාක ප්ලවාංග හරිත ශාක සහ ශාක ප්ලවාංග පරිසර පද්ධතියක පැතිර පවතින හරිත ශාක සහ ශාක ප්ලවාංග හරිත ශාක සහ ශාක ප්ලවාංග නිෂ්පාදකයින් ලෙස හඳුන්වයි. නිෂ්පාදකයින් ලෙස හඳුන්වයි. නිෂ්පාදකයින් ලෙස හඳුන්වයි. නිෂ්පාදකයින් ලෙස හඳුන්වයි. හරි. දැන් එන්න පුතේ දෙවෙනි ටොපික් එකට. පාරිභෝජකයින් කියන ටොපික් එක යටතේ හිස්තැනක් තියෙනවනේ. දෙවෙනි ටොපික් එක පාරිභෝජකයින්නේ. එහෙම නැත්නම් විෂම පෝෂණීය. ආන්නේ කාරණාව යටතේ හිස්තැනක් තියෙනවා. ආන්න එතනට ලියන්න. පරිසර පද්ධතියක පරිසර පද්ධතියක පරිසර පද්ධතියක පරිසර පද්ධතියක පරිසර පද්ධතියක සිටින පරිසර පද්ධතියක සිටින ජීව විශේෂ පරිසර පද්ධතියක සිටින ජීව විශේෂ ජීව විශේෂ ජීව විශේෂ ආහාරයටගෙන ජීව විශේෂ ආහාරයටගෙන ජීව විශේෂ ආහාරයටගෙන තම ශක්තිය අවශ්‍යතාවය තම ශක්තිය අවශ්‍යතාවය සපුරා ගන්නා ජීවීන් තම ශක්තිය අවශ්‍යතාවය සපුරා ගන්නා ජීවීන් තම ශක්තිය අවශ්‍යතාවය සපුරා ගන්නා ජීවීන් පාරිභෝජකයින් ලෙස හඳුන්වයි. පාරිභෝජකයින් ලෙස හඳුන්වයි. පාරිභෝජකයින් ලෙස හඳුන්වයි. තම ශක්තිය අවශ්‍යතාවය සපුරා ගන්නා ජීවීන් පාරිභෝජකයින් ලෙස හඳුන්වයි. පුතේ ඊට පස්සේ පහලින් තියෙනවා ශාක භක්ෂක, මාංශ භක්ෂක, සර්ව භක්ෂක කියලා උදාහරණ ලියා ගන්න තියෙනවා. ඔයාලා එතනට උදාහරණ ලියා ගන්න. ශාක භක්ෂකයන්ට උදාහරණ ලියන්න. මාංශ භක්ෂකයන්ට උදාහරණ ලියන්න. සර්ව භක්ෂකයන්ට උදාහරණ ලියන්න. අපි යනවා පුතේ තුන්වෙනි ටොපික් එකට. පුතේ වියෝජකයින්
පුතේ තුන්වෙනි ටොපික් එක වියෝජකයින්. පුතේ වියෝජකයින් තමයි වියෝජකයින්ට කියනවා මෘතෝපජීවීන්. කවුද ළමයි මේ වියෝජකයින් කියන්නේ? කාටද ළමයි මේ වියෝජකයින් කියන්නේ? ළමයි අහගන්නකෝ මම නිර්වචනය කරන්නම් බලන්න. පුතේ ශාක හා සතුන් මිය ගිය පසු සරලයි ශාක හා සතුන් මිය ගිය පසු ශාක හා සත්තු මැරිලා යනවනේ. හරි ශාක හා සතුන් මිය ගිය පසු ඔවුන්ගේ සිරුරු මත යැපෙමින් ඔවුන්ගේ සිරුරු මත යැපෙමින් පුතේ ඔවුන්ගේ සිරුරු මත යැපෙමින් ඒවායේ තියෙන සංකීර්ණ කාබනික ද්‍රව්‍ය සංකීර්ණ කාබනික ද්‍රව්‍ය සරල කාබනික ද්‍රව්‍ය බවට බිඳ හෙළලා පරිසරයට එකතු කරන ජීවීන් කොට්ටාසයට අපි කියනවා වියෝජකයින්. අහන්න නැවත. ශාක හා සතුන් මැරිලා යනවා. දැන් සත්තු මැරෙනවනේ. ශාක මැරෙනවා. හරිද? ශාක හා සතුන් මිය ගිය පසු ඔවුන්ගේ සිරුරු මත යැපෙමින්. ඒ කියන්නේ ළමයි යාළගේ අර මල දේහ මත යැපෙමින්. හරි සිරුරු මත යැපෙමින් ඒ ශාක හා සත්ව කොටස් වල තියෙන සංකීර්ණ කාබනික ද්‍රව්‍ය සරල කාබනික ද්‍රව්‍ය බවට බිඳ හෙළලා පරිසරයට එකතු කරන ජීවීන් කොට්ටාසය අපි කියනවා ළමයි වියෝජකයින්. මෙන්න මෘතෝපජීවීන්. ශාක හා සතුන් මිය ගියාට පස්සේ එයාලගේ මල දේහ මත ජීවත් වෙමින් ඒවායේ තියෙන සංකීර්ණ කාබනික ද්‍රව්‍ය සරල කාබනික ද්‍රව්‍ය බවට බිඳ හෙළලා පරිසරයට එකතු කරන ඒ කොටස් නැවත පරිසරයට එකතු කරන ජීවීන් කොට්ටාසයට අපි කියනවා ළමයි වියෝජකයින්. උදාහරණ තමයි බැක්ටීරියා, දිලීර, ඇල්ගී. බැක්ටීරියා වර්ග, දිලීර වර්ග, ඇල්ගී වර්ග. තේරුණාද? එතකොට ළමයි පරිසර පද්ධතියක පැවැත්ම සඳහා මේ වියෝජකයින් අවශ්‍යද ළමයි? වියෝජකයින් ඉන්න ඕනද? දැන් පරිසර පද්ධතියක වියෝජකයින් නැති වුණොත් මොකද වෙන්නේ? පුතේ එහෙම වුණොත් එimhe ශාක හා සත්ව කොටස් දි รา පත් වෙන්නේ. හරි. ඒව නැවත පරිසරයට එකතු වෙන්න ඕනේ. ඒතර මේ ක්‍රියාවලිය කරන්නේ ළමයි මෙන්න මේ වියෝජකයෝ. ඒතර මෙයාලගේ ක්‍රියාකාරීත්වය වඩාත් වැදගත් වෙනවා. මෙයාල තමයි සංකීර්ණ කාබනික ද්‍රව්‍ය නැවත සරල කාබනික ද්‍රව්‍ය බවට පත් කරලා නැවත පරිසරයට එකතු කරන්නේ. එහෙම නැති වුණොත් පුතේ පරිසර පද්ධතිය අසමතුලිත තත්ත්වයට පත් වෙනවා. පැහැදිලිද? හරි. පුතේ මෙයාට මෘතෝපජීවීන් කියලා කියනවා. පුතේ ටියුට් එක බලන්න. ළමයි ටියුට් එකේ ඒ කාරණාව ටයිප් කරලා දීලා තියෙනවා. හරි හිස්තැනක් තියෙනවා ඒක වැඩක් නැහැ. මෘතෝපජීවීන් එහෙම නැත්නම් වියෝජකයන්ට අදාළ නිර්වචනය ටියුට් එකේ දීලා තියෙනවා. පැහැදිලි? එතකොට මම නැවත මුලට යනවා. ළමයි පරිසර පද්ධතියක ජෛව සංරචක ප්‍රධාන කොටස් තුනයි නිෂ්පාදකයින්, පාරිභෝජකයින්, වියෝජකයින්. අපි මේ කොටස් තුනම කතා කරලා ඉවරයි. අපි යනවා ළමයි පරිසර පද්ධතියක අජෛව සංරචක ප්‍රධාන මාතෘකාවක් පරිසර පද්ධතියක අජෛව සංරචක පරිසර පද්ධතියක පුතේ අජෛව සංරචක පරිසර පද්ධතියක අජෛව සංරචක පුතේ පරිසර පද්ධතියක් ක්‍රියාත්මක වෙන්න
සිංහ රාජ්‍ය වේවා, කලාවැව වේවා, මොකක් හරි පරිසර පද්ධතියක්. ඔයාලගේ ගෙදර තියෙන මාළු ටැංකිය වුණත් කමක් නැහැ. පොකුණක්, හරිද? දිරා යන ලී කොටයක්, මේ ඔක්කොම ළමයි පරිසර පද්ධති. ළමයි පරිසර පද්ධතියක් ක්‍රියාත්මක වෙන්න ජෛව සංරක්ෂක විතරක් ප්‍රමාණවත් වෙයි. ජෛව සංරක්ෂක විතරක් තිබ්බ කියලා පරිසර පද්ධතියක් ක්‍රියාත්මක වෙනවද? නැහැ. ළමයි පරිසර පද්ධතියක ජෛව සංරක්ෂක තියෙනවනේ. කෙටියෙන්ම කිව්වොත් ශාක සතුන් ශුද්‍ර ජීවී. ළමයි මේ ශාක සතුන් ශුද්‍ර ජීවීන්ට විතරක් තනිවම ජීවත් වෙන්න බෑ. එයාලට අන්තර් සම්බන්ධතා පවත්වන්න ළමයි අජෛව පරිසරයක් තියෙන්න ඕන. අජීවී සංරක්ෂක තියෙන්න ඕන. තමයි මේ අජීවී සංරක්ෂක අපිට කාණ්ඩ 4ක් යටතේ වර්ගීකරණය කරන්න පුළුවන්. කොටස් 4කට බෙදා දක්වන්න පුළුවන්. ඔයාලා බලන්නකෝ අජීවී සංරක්ෂක ධර්මනේ කොටස් 4යි. පළවෙනි එක ළමයි කාබනික ද්‍රව්‍ය. මම ලියන්නම් ඔයාලා බලා ගන්න. හරි ලියන්න එපා. පළවෙනි එක පුතේ කාබනික ද්‍රව්‍ය. පළවෙනි එක කාබනික ද්‍රව්‍ය. පුතේ දෙවෙනි එක අකාබනික ද්‍රව්‍ය. අකාබනික ද්‍රව්‍ය. දෙවෙනි එක අකාබනික ද්‍රව්‍ය. තුන්වෙනි එක පුතේ භෞතික සාධක. තුන්වෙනි එක භෞතික සාධක. හතරවෙනි එක පුතේ හතරවෙනි එක තමයි අවකාශය. ළමයි පරිසර පද්ධති වල ජෛව සංරක්ෂක වලට අමතරව අජෛව සංරක්ෂකක් තියෙනවා. අජෛව සංරක්ෂක කොටස් 4කට බෙදන්න පුළුවන්. මොනවද මේ කොටස් 4? කාබනික ද්‍රව්‍ය, අකාබනික ද්‍රව්‍ය, භෞතික සාධක, අවකාශය. ළමයි කාබනික ද්‍රව්‍ය කියන්නේ මොනවද? කාබනික ද්‍රව්‍ය කියන්නේ පුතේ මියගිය ශාක හා සත්ව කොටස්. මියගිය ශාක හා සත්ව කොටස්. මියගිය ශාක හා සත්ව කොටස්. පුතේ අකාබනික ද්‍රව්‍ය කියන්නේ ජලය, නයිට්‍රජන්, ඔක්සිජන්, කාබන් ඩයොක්සයිඩ්, පස පාෂාණ වගේ ඒවා. පුතේ භෞතික සාධක කියන්නේ උෂ්ණත්වය, වර්ෂාපතනය, සූර්යාලෝකය වගේ දේවල්. හරි මේවා භෞතික සාධක. පුතේ අවකාශය කියන්නේ ඉඩ. අවකාශය කියන්නේ ඉඩ. හරිද? ළමයි මේ අජෛව සංරචක කොටස් 4යි. කාබනික ද්‍රව්‍ය, අකාබනික ද්‍රව්‍ය, භෞතික සාධක, අවකාශය. ඔයාලගේ ටියුට් එකේ හිස්තැන් 4ක් තියෙන්නේ. ටියුට් එකේ හිස්තැන් 4ක් තියෙන්නේ. ආන්නේ හිස්තැන් 4ට මේ ටික ලියාගන්න.
හරි ළමයි ඔන්න ඒ කතන්දරයත් ඉවරයි. පුතේ පරිසර පද්ධතියක සංරක්ෂක ඉවරයි. අපි යනවා ළමයි අලුත් මාතෘකාවකට අලුත් ටොපික් එකක් වැදගත් කාරණාවක්. පුතේ පරිසර පද්ධතියක ශක්ති ගලණය. පරිසර පද්ධතියක ශක්ති ගලණය. පරිසර පද්ධතියක ශක්ති ගලණය. ළමයි අහගන්න හොඳට අහගෙන ඉන්න. හරිද? ලියන්න එපා කිසි දෙයක්. ඔයාලට තියෙන්නේ අහගෙන ඉන්න. සියලුම දේ ටියුට් එකේ ටයිප් කරලා දීලා තියෙනවා. ළමයි පරිසර පද්ධති තියෙනවනේ. සිංහරාජ්‍ය වේවා, යාල වේවා, උඩවලව වේවා, කලාවැව වේවා, දිරා යන ලී කොටයක් වේවා, ඔයාලගේ ගෙදර තියෙන මාළු ටැංකිය වේවා. මෙන්න මේ පරිසර පද්ධති වල ළමයි පරිසර පද්ධති ගත්තම මේ වගේ තියෙනවා ළමයි ශක්තිය. මේ වගේ තියෙනවා පදාර්ථ. ඕනම පරිසර පද්ධතිය ක්‍රියාත්මක වෙන්න ළමයි ශක්තියයි පදාර්ථයි ඕනේ. පරිසර පද්ධති ක්‍රියාත්මක වෙන ළමයි ශක්තිය සහ පදාර්ථ ඕනේ. ළමයි ශක්තියින්ට උදාහරණ මොනවද? ශක්තියට උදාහරණ උදේ පරිසර පද්ධති ගත්තම මේවයි ප්‍රධාන වශයෙන්ම තියෙන ළමයි සූර්ය ශක්තිය. සූර්ය ශක්තිය. අපේ පෘථුවිය ගත්තම අපේ පෘථුවිය තියෙනවනේ. අපේ පෘථුවියේ තියෙන පරිසර පද්ධති වල ප්‍රධාන වශයෙන්ම ප්‍රධානම ශක්ති ප්‍රභවය වෙන්නේ ප්‍රධානතම ශක්ති මූලාශ්‍රය වෙන්නේ තමයි සූර්ය ශක්තිය. ඊට අමතරව ළමයි භූතාප ශක්තිය, තාරකා ශක්තිය වගේවත් තියෙනවා. හැබැයි 99.9%ක්ම තියෙන ළමයි සූර්ය ශක්තිය. ළමයි පෘථුවියේ තියෙන පරිසර පද්ධති වල පදාර්ථ මොනවද? මේ තියෙන පදාර්ථ වෙන්නේ ළමයි ජලය, නයිට්‍රජන්, ඔක්සිජන්, කාබන් ඩයොක්සයිඩ් මෙන්න මේවට අපි කියනවා පදාර්ථ. එතකොට තමයි මේ පරිසර පද්ධති ක්‍රියාත්මක වෙන්න නම් මේවා ප්‍රොසෙස් වෙන්න නම් මේ ශක්තියයි පදාර්ථයි මොකද වෙන්න ඕනේ? පරිසර පද්ධති වල ශක්තිය තියෙනවා ප්‍රධාන වශයෙන්ම සූර්ය ශක්තිය. හරි අපේ තියෙන පෘථුවියේ තියෙන පරිසර පද්ධති ක්‍රියාත්මක වෙන්නේ සූර්ය ශක්තිය මත. මේ පරිසර පද්ධති වල තියෙන ශක්තියයි මේ පදාර්ථයි මොකද වෙන්න ඕන ළමයි? මේවා පුතේ ගලණය වෙන්න ඕන. මේවා ගලාගෙන යන්න ඕන. එහෙම නැත්නම් අපි තමක් කියන මේවා යාමනය වෙන්න ඕන. පුතේ මේ තියෙන ශක්තියයි මේ තියෙන පදාර්ථයි එකතැන තිබ්බ කියලා වැඩක් නැහැ. පරිසර පද්ධතිය ක්‍රියාත්මක වෙන්න නම් මේ ශක්තියයි මේ පදාර්ථයි ළමයි ගලාගෙන යන්න ඕන. ගලණය වෙන්න ඕන. යාමනය වෙන්න ඕන. තේරුණාද? පරිසර පද්ධති ක්‍රියාත්මක වෙන්න ශක්තියයි පදාර්ථයි ගලණය වීමකට ලක් වෙන්න ඕන. පුතේ යාමනය වීමකට ලක් වෙන්න ඕන. ළමයි අපි පදාර්ථ පැත්තකින් තියමු. අපි කතා කරමු ශක්තිය සම්බන්ධව. අපේ මාතෘකාව පරිසර පද්ධතියක ශක්ති ගලණය. හරි අපි පදාර්ථ ඉස්සරහදී කතා කරනවා පදාර්ථ ගලණය. දැන් කතා කරනවා ළමයි ශක්ති ගලණය. පුතේ පරිසර පද්ධතියක ශක්තිය තියෙනවනේ. හරි ප්‍රධාන වශයෙන්ම සූර්ය ශක්තිය. සූර්ය ශක්තිය කියන්නේ ළමයි පරිසර පද්ධති වල තියෙන මේ සූර්ය ශක්තිය කොහොමද ගලණය වෙන්නේ? කොහොමද ළමයි ගලාගෙන යන්නේ? ටිකක් හිතන්නකෝ. පරිසර පද්ධති ක්‍රියාත්මක වෙන්න නම් ශක්තියයි පදාර්ථයි ඕනේ. එතකොට පරිසර පද්ධතිය වල තියෙන ප්‍රධානතම ශක්තිය තමයි සූර්ය ශක්තිය. මේ සූර්ය ශක්තිය ගලාගෙන යනවද ළමයි? ඔව් ගලාගෙන යනවා. යාමනය වීමකට ලක් වෙනවා. මේ ශක්තිය ගලාගෙන යන්නේ මේ ශක්තිය ගලාගෙන යන්නේ ළමයි මොනවා හරහාද? පරිසර පද්ධති වල ශක්තිය ගලන්නේ දන්නවද කවුරු හරි? පරිසර පද්ධති වල ළමයි ශක්තිය ගලන්නේ පුතේ ආහාර දාම සහ
ආහාර ජාල ඔස්සේ ආහාර දාම හා ආහාර ජාල ඔස්සේ පුතේ පරිසර පද්ධතියක් ක්‍රියාත්මක වෙන්නේ පරිසර පද්ධතියක ක්‍රියාකාරීත්වයට ශක්ති ගලණය අත්‍යවශ්‍යයි ශක්තිය ගලාගෙන යන්න ඕනේ අනිවාර්යෙන්ම පරිසර පද්ධතිවල ශක්තිය ගලන්නේ ශක්තිය යාමනය වෙන්නේ ශක්තිය ගලාගෙන යන්නේ ළමයි ආහාර දාම එහෙම නැත්නම් ආහාර ජාල ඔස්සේ ළමයි ආහාර දාම අහලා තියෙනව නේද ආහාර දාමයක් කියන්නේ මොකක්ද ආහාර ජාලයක් කියන්නේ මොකක්ද කියලා ඔයාලා දන්නවා පුංචි කාලේ ආහාර දාම ගැන ඉගෙන ගන්න තියෙනව නේද අර මං කලින් බෝඩ් එකේ ඇන්දි තෘණ ගවයා දිවියා ආන්නේවට කියනවා නම් අපි ආහාර දාම එතකොට දරුවනේ පරිසර පද්ධති වල ශක්තිය ගලාගෙන යන්නේ ආහාර දාම හා ආහාර ජාල ඔස්සේ අපි බලමු ළමයි කොහොමද මේ පරිසර පද්ධතියක ශක්තිය ගලාගෙන යන්නේ ආහාර දාමයක් ඇසුරෙන් අපි පැහැදිලි කරගමු හරි බලාගෙන ඉන්න මම ආහාර දාමයක් ඇසුරෙන් පුතේ ආහාර දාමයක් ඇසුරෙන් පරිසර පද්ධති වල ශක්ති ගලණය ආහාර දාම සහ ආහාර ජාල ඔස්සේ සිදු වෙනවා මම ආහාර දාමයක් පාවිච්චි කරලා පරිසර පද්ධතියක ශක්තිය ගලාගෙන යන්නේ කොහොමද කියලා දෙන්නම් හැමෝම බලාගන්න ලියන්න එපා මම අහනේට උත්තර දෙන්න හොඳද පුතේ මම ආහාර දාමයක් ලියනවා බලන්නකෝ හරි මම මේ සරල ආහාර දාමයක් ගන්න ඕනට මේක පැහැදිලි කරන්න සරල එකක් ගන්න හරිද ළමයි මෙන්න තියෙනවා තෘණ හරි තෘණ කියන්නේ ළමයි තනකොළ හරි මෙන්න තියෙනවා තනකොළ මේ තියෙන ළමයි තනකොළ හරි තෘණ කියනවා ළමයි ඊට පස්සේ තියෙනවා තෘණ ආහාරයට ගන්නවා බලන්න තෘණ ආහාරයට ගන්නවා ළමයි තනකොළ පෙත්තේ තනකොළ පෙත්ත දන්නවනේ දැකලා තියෙනවද ළමයි තනකොළ පෙත්ත හරි මම මේ ඉතින් චුට්ටක් අඩුවෙන් ගන්න මට ඉඩමන් දිනව නැත්නම් ළමයි තෘණ ආහාරයට ගන්නවා තනකොළ පෙත්ත තනකොළ පෙත්ත පුතේ තනකොළ පෙත්තකින් පස්සේ තියෙනවා පුතේ ගෙම්බා හරි ගෙම්බෙක්කි ගෙම්බා තනකොළ පෙත්ත අල්ලගෙන කනවා ඊට පස්සේ පුතේ ඊට පස්සේ ළමයි ණය ඊට පස්සේ ළමයි ණය හරි ඔන්න මම පුරුක් 4ක් ලිව්වා පුතේ තෘණ තියෙනවා හරි ළමයි තෘණ එහෙම නැත්නම් තනකොළ පුතේ පරිසර පද්ධති වල දැන් හිතන්න මේ තියෙන ළමයි වනාන්තරයක් කියලා හිතන්න වනාන්තරයක තියෙන ආහාර දාමයක් එතකොට මම මේ කියලා දෙන්න යන්නේ පරිසර පද්ධති වල ශක්ති ගලණය ආහාර දාමයක් ඇසුරේ ආහාර දාමයක් පාවිච්චි කරලා කොහොමද පරිසර පද්ධතියක ශක්තිය ගලණය වෙන්නේ කියලා. තමයි මේ පරිසර පද්ධතියේ තියෙනවා තනකොළ. හරි තෘණ තියෙනවා. තමයි මෙයා මොකද්ද කරන්නේ? මේ තෘණ මේ තනකොළ තියෙනනේ මේ තනකොළ මොකද්ද කරන්නේ ළමයි? මේ තෘණ ළමයි පොළවෙන් ලබා ගන්නවා ජලය. H2O ලබා ගන්නවනේ. පොළවෙන් ලබා ගන්නවා ජලය. ජලය ලබාගෙන වායුගෝලයෙන් මොනවද ලබා ගන්නෙ? දැන් ඉර පායන තියෙන්නේ හරි sun. හරි. ළමයි වායුගෝලයෙන් ලබා ගන්නවා වායුගෝලයෙන් මොනවද පුතේ ලබා ගන්නෙ? වායුගෝලයෙන් ලබා ගන්නවා කාබන් ඩයොක්සයිඩ්. මේ තියෙන තනකොළ ටික මේ තියෙන තෘණ ළමයි පොළවෙන් ලබා ගන්නවා පසෙන් ලබා ගන්නවා ජලය. වායුගෝලයෙන් ලබා ගන්නවා කාබන් ඩයොක්සයිඩ්. සූර්යාලෝකයක් ලැබෙනවා. මොකද්ද මෙයා කරන්නේ? මට කියන්න බලන්න. මේ තෘණ විසින් මොකද්ද කරන ක්‍රියාවලිය? මේ තෘණ වලට පුළුවන් පුතේ ප්‍රභා සංශ්ලේෂණය කරන්න. මේ තෘණ ප්‍රභා සංශ්ලේෂණය කරනවා. මේ තනකොළ ප්‍රභා සංශ්ලේෂණය කරලා
පුතේ ආහාර නිෂ්පාදනය කරනවා. මම වාට ඒක කියලා දුන්නා. මේ තුන හරිද මේ තනකොළ ළමයි ප්‍රභා සංශ්ලේෂණය කරනවා. ජලය සහ කාබන් ඩයොක්සයිඩ් අමුද්‍රව්‍ය විදියට අරගෙන මේ තෘණවල තියෙනවා ළමයි හරිත අප්‍රද. සූර්යාලෝකයක් උපයෝගී කරගෙන තමයි ප්‍රභා සංශ්ලේෂණය කරලා ආහාර නිෂ්පාදනය කරනවා. ආහාර නිෂ්පාදනය කරලා මේ තෘණවල ගබඩා කරනවා. හරි ග්ලූකෝස් නිෂ්පාදනය කරලා ගබඩා කරනවා. එහෙම නැත්නම් මම කිව්වා මොකද්ද වෙන්නේ ඇත්තටම ප්‍රභා සංශ්ලේෂණයේදී? සූර්ය ශක්තිය රසායනික ශක්තිය බවට පරිවර්තනය කරලා ශාකයේ ගබඩා කර ගැනීම. ළමයි දැන් මේ තෘණ තියෙනවනේ. තෘණ කියන්නේ කවුද ළමයි? මේ තනකොළ කියන්නේ කවුද? ප්‍රාථමික නිෂ්පාදකයින්ද, පාරිභෝජකයින්ද, වියෝජකයින්ද? මට ඔයාලා උත්තරයක් දෙන්න. තමයි තෘණ කියන්නේ කවුද? අපිට මෙයාට දෙන්න පුළුවන් නම් මොකක්ද? මේ කවුද ළමයි තෘණ කියන්නේ? ප්‍රාථමික මෙයා ප්‍රාථමික නිෂ්පාදකයද ප්‍රාථමික පාරිභෝජකයද පුතේ? මට දාන්න chat එකේ මැසේජ් එකක්. තෘණ කියන්නේ කවුද ළමයි? තෘණ කියන්නේ ප්‍රාථමික නිෂ්පාදකද ප්‍රාථමික පාරිභෝජකද පුතේ? දාන්න මැසේජ් එකක් බලන්න. නිෂ්පාදක. පුතේ තෘණ කියන්නේ නිෂ්පාදක. හරිද? මම මෙතන ලියනවා ළමයි. තෘණ කියන්නේ ළමයි ප්‍රාථමික නිෂ්පාදක. මෙයාට අපි කියනවා ප්‍රාථමික. හොඳේ ප්‍රාථමික කියලා කියනවා. ප්‍රාථමික නිෂ්පාදක. ප්‍රාථමික නිෂ්පාදක ළමයි තෘණ. ළමයි තනකොළ පෙත්ත ඉන්නවනේ. ඔන්න දැන් වනාන්තරයක තනකොළ පෙත්තෙක් ඉන්නවා. තනකොළ පෙත්තා මොකද්ද කරන්නේ? තනකොළ පෙත්තා තෘණ ආහාරයට ගන්නවා. හරි තනකොළ පෙත්තා තෘණ ආහාරයට ගන්නවා. තමයි එතකොට තමයි මේ ගබඩා වෙච්ච ශක්තිය මෙයා මේ තෘණවල තියෙන ශක්තිය තනකොළ පෙත්තට එනවා. හරි ළමයි තනකොළ පෙත්ත කියන්නේ කවුද? තනකොළ පෙත්ත කියන්නේ පාරිභෝජකයෙක්නේ. එයා නිෂ්පාදකයෙක් නෙමෙයි. එයා අනිවාර්යයෙන්ම පාරිභෝජකයෙක්. එයා මොන පාරිභෝජකද? තනකොළ පෙත්ත. තනකොළ පෙත්ත ළමයි මොන පාරිභෝජකද? කියන්නකෝ. තනකොළ පෙත්ත කියන්නේ මොන පාරිභෝජකයද? තනකොළ පෙත්ත කියන්නේ ළමයි තනකොළ පෙත්ත කියන්නේ පුතේ ප්‍රාථමික පාරිභෝජක. එයා අනිවාර්යයෙන්ම පාරිභෝජකයෙක්. ප්‍රාථමික පාරිභෝජක. තනකොළ පෙත්ත කියන්නේ ළමයි ප්‍රාථමික පාරිභෝජක. ළමයි ගෙම්බා තනකොළ පෙත්ත අල්ලගෙන කනවා. ගෙම්බෙක් ඇවිල්ලා මේ තනකොළ පෙත්ත අල්ලගෙන කනවා. ළමයි එතකොට ගෙම්බ කියන්නේ කවුද? ගෙම්බ කියන්නේ කවුද ළමයි? ගෙම්බ තනකොළ පෙත්ත අල්ලගෙන කනවා. එතකොට ළමයි ගෙම්බ කියන්නේ කවුද? ගෙම්බ කියන්නේ ද්විතීක පාරිභෝජක. ගෙම්බ කියන්නේ ද්විතීක පාරිභෝජකනේ. ඊට පස්සේ ළමයි නයිට් ඇවිල්ලා. හරි නයිට් ඇවිල්ලා මේ ගෙම්බව අල්ලගෙන කනවා. එතකොට ළමයි නයා කියන්නේ කවුද? නයා කවුද පුතේ? කීවෙනි පාරිභෝජකද? නයා කියන්නේ ළමයි තෘතීක පාරිභෝජක. නයා පුතේ තෘතීක පාරිභෝජක. ළමයි මෙන්න මේවට කියනවා පුරු. මේ තියෙන ළමයි පුරු. හරි ඔයාලා ආහාර දාම ගැන පුංචි කාලේ අහලා තියෙනවා. ළමයි අපි මේවට කියනවා මේ තියෙන පුරු. හරි මේවට අපි කියනවා ළමයි පුරු. මේවට පුරුක් කියලා කියනවා. එහෙම නැත්නම් තව නමක් කියනවා ළමයි මේවට කියනවා පෝෂණ මට්ටම්. මේවට ළමයි පුරුක් කියලා කියනවා. එහෙම නැත්නම් මේවට කියනවා ළමයි පෝෂණ මට්ටම්. පුරුක් එහෙම නැත්නම් පෝෂණ මට්ටම්. මේ තියෙන පුරුක්. පළවෙනි පුරුක, දෙවෙනි පුරුක, තුන්වෙනි පුරුක, හතරවෙනි පුරුක.
පළවෙනි පෝෂී මට්ටම, දෙවෙනි පෝෂී මට්ටම, තුන්වෙනි පෝෂී මට්ටම, හතරවෙනි පෝෂී මට්ටම. ළමයි බලන්නකෝ පරිසර පද්ධතියක ශක්තිය ගලාගෙන යන්නේ පරිසර පද්ධතියක ශක්තිය ගලාගෙන යන්නේ ඒ කියන්නේ සූර්ය ශක්තිය. මම ඔයාලට කිව්වා පරිසර පද්ධති වල ප්‍රධානතම ශක්ති ප්‍රභවය වෙන්නේ සූර්ය ශක්තිය. ප්‍රධානතම ශක්ති මූලාශ්‍රය සූර්ය ශක්තිය. එතකොට මේ පරිසර පද්ධති වල සූර්ය ශක්තිය ගමන් කරන්නේ ආහාර දාම හා ආහාර ජාල ඔස්සේ. ආහාර දාම සහ ආහාර ජාල ඔස්සේ. පුතේ පරිසර පද්ධතියක ශක්තිය ගලාගෙන යන්නේ ආහාර දාම ඔස්සේ. ආහාර දාමයක් දිගේ ශක්තිය ගලාගෙන යන්නේ ළමයි චක්‍රීය නොවන ආකාරයෙන්. එකක් මතක තියාගන්න. අචක්‍රීයව කියලා අපි කියනවා. ළමයි මෙන්න මේ කාරණා ටික අහන්න. ළමයි පරිසර පද්ධතියක ආහාර දාමයක් දිගේ ශක්තිය ගලාගෙන යද්දී පුතේ ශක්ති හායනයක් සිද්ධ වෙනවා. හරි සෑම පුරුක් දෙකක් අතරම ශක්තිය පුතේ 90ක් විනාශ වෙනවා. හරි ආහාර දාමයක් දිගේ ශක්තිය ගලාගෙන යද්දී තමයි ශක්ති හායනයක් සිද්ධ වෙනවා. හරි ශක්තිය නැති වෙලා යනවා. ශක්ති හායනයක් සිද්ධ වෙනවා. උදාහරණයක් ළමයි තනකොළ පෙත්තට ලැබෙන ශක්තිය තියෙන්නේ තනකොළ පෙත්ත තනකොළ ආහාරයට ගන්නවා. තෘණ ආහාරයට ගන්නවා. තනකොළ පෙත්ත තෘණ ආහාරයට ගත්තම තනකොළ පෙත්තට ශක්තියක් ලැබෙනවනේ. තනකොළ පෙත්තට ශක්තිය එනවා. හරි අර සූර්ය ශක්තිය තනකොළ පෙත්තට එනවා. ඉන්නේ රසායනික ශක්තිය විදියට. තමයි තනකොළ පෙත්ත තෘණ ආහාරයට ගත්තම එයාට ශක්තිය ලැබෙනවා. තමයි තනකොළ පෙත්තට ලැබෙන යම් ශක්ති ප්‍රමාණයක් තියෙනවනේ. ඒ ශක්ති ප්‍රමාණයෙන් ගෙම්බට ලැබෙන්නේ ළමයි 10%. හරි තනකොළ දැන් ගෙම්බ ඇවිල්ලා තනකොළ පෙත්ත අල්ලගෙන කනවනේ. අල්ලගෙන කෑවම පුතේ ගෙම්බට ලැබෙන්නේ 10%ක ශක්ති ප්‍රමාණයක්. අපි කියනවා ළමයි 90%ක්ම අපතේ යනවා. 90%ක්ම හායනයට ලක් වෙනවා. හරිද? 90%ක්ම හායනයට ලක් වෙනවා. ඇයි එහෙම වෙන්නේ ළමයි? දැන් ණය ඇවිල්ලා ගෙම්බ අල්ලගෙන කනවා. එතකොට මෙයාට යන්නේ ගෙම්බට ලැබුණු ශක්තියෙන් 10%යි. ගෙම්බට ලැබුණු ශක්තියෙන් 10%යි ණයට යන්නේ. 90%ක්ම විනාශ වෙනවා. අපතේ යනවා. ඇයි ළමයි එහෙම වෙන්නේ? අපි කියනවා ආහාර දාමයක් දිගේ ශක්තිය ගලාගෙන යද්දි සෑම පුරුක් දෙකක් අතරම ශක්තිය 90ක් හායනය වෙනවා නැති වෙලා යනවා 10%යි ඉදිරියට ගමන් කරන්නේ. තනකොළ පෙත්තට ලැබුණු ශක්තියෙන් 10%යි ගෙම්බට යන්නේ. ගෙම්බට ලැබුණු ශක්තියෙන් 10%යි ණයට යන්නේ. 90%ක්ම නාස්ති වෙලා නැති වෙලා හායනයට ලක් වෙලා. ඇයි එහෙම වෙන්නේ ළමයි? පරිසර පද්ධතියක් දිගේ ශක්තිය ගලාගෙන යද්දි ශක්ති හායනයක් වෙනවා. ගෙම්බට ලැබුණු ශක්තියෙන් 10%යි ණයට යන්නේ. තනකොළ පෙත්තට ලැබුණු ශක්තියෙන් 10%යි ගෙම්බට යන්නේ. ඇයි එහෙම වෙන්නේ? 90%ක්ම අපතේ යනවා. ළමයි අහන්න. දැන් ගෙම්බට ලැබෙනවනේ. ගෙම්බ තනකොළ පෙත්ත අල්ලගෙන කෑවම ගෙම්බට යම් ශක්ති ප්‍රමාණයක් ලැබෙනවා. ළමයි ඒ ශක්තිය ගෙම්බ පාවිච්චි කරනවා එයාගේ ක්‍රියාවලිය වලට. උදාහරණ ශ්වසනය කරන්න පාවිච්චි කරනවා. උදාහරණ චලනය කරන්න පාවිච්චි කරනවා. ගෙම්බට ඇවිදින්න එයා යම් ශක්ති ප්‍රමාණයක් දහනය කරනවා. ගෙම්බ ප්‍රජනනය කරනවා. එයා ඒකට යම් ශක්ති ප්‍රමාණයක් වැය කරනවා. ගෙම්බ ශ්වසනය කරනවා. ඒකට යම් ශක්ති ප්‍රමාණයක් එයා වැය කරනවා. ගෙම්බ බහිස්රාවී ද්‍රව්‍ය බැහැර කරනවා. ගෙම්බ බහිස්රාවී ද්‍රව්‍ය විදියට යම් ප්‍රමාණයක් බැහැර කරනවා. එතකොට ගෙම්බට ලැබිච්ච ශක්තියෙන් 90%ක්ම පුතේ අපතේ යනවා. එයාගේ ක්‍රියාවලිය සඳහා. එතකොට ණය ඇවිල්ලා ගෙම්බ අල්ලගෙන කෑවම ණයට යන්නේ ගෙම්බට ලැබුණු ශක්තියෙන් 10%යි. එතකොට මතක තියාගන්න. ආහාර දාමයක් දිගේ ශක්තිය ගලාගෙන යද්දී සෑම පුරුක් දෙකක් අතරම පෝෂණ මට්ටමක් අතරම මට්ටම් දෙකක් අතරම ශක්තිය 90ක් අපතේ යනවා 10%යි ඉදිරියට ගමන් කරන්නේ. ඒක නිසා පරිසර පද්ධති වල ක්‍රියාත්මක වන ආහාර දාම පරිසර පද්ධති වල ක්‍රියාත්මක වන ආහාර දාම උපරිම වශයෙන් පුරුක් 4කට 5කට සීමා වෙනවා. පරිසර පද්ධති වල පුරුක් 10 15 ආහාර දාම නැහැ. ඒකට හේතුව ශක්ති හායනය.
හරි පරිසර පද්ධතියේ ක්‍රියාත්මක වන ආහාර දාමයන් උපරිම වශයෙන් පුරුක් 4කින් 5කින් ඉවර වෙලා යනවා. එතනින් ඉවරයි ඒ ආහාර දාමය. ඒකට හේතුව ශක්ති හායනය. පුතේ පරිසර පද්ධතියක ශක්ති ගණනය වාට පැහැදිලි කරන්න වෙන්නේ ආහාර දාමයක් පාවිච්චි කරලා. පරිසර පද්ධතියක ශක්තිය ගලාගෙන යන්නේ ආහාර දාම ඔස්සේ. ආහාර ජාල ඔස්සේ. තමයි අපි කියන පරිසර පද්ධතිය වල ශක්ති ගණනය චක්‍රීය නොවන ආකාරයෙන් තමයි වෙන්නේ. චක්‍රීය නොවන ආකාරයෙන්. ඒවත් මතක තියාගන්න. හරි පරිසර පද්ධති වල ශක්තිය ගලාගෙන යන්නේ චක්‍රීය නොවන ආකාරයෙන්. අචක්‍රීයව. තමයි පරිසර පද්ධතියක ශක්ති ගණනය අනිවාර්යයෙන්ම ඕන. පරිසර පද්ධතියක් ක්‍රියාත්මක වෙන්න නම් පරිසර පද්ධතියක ශක්ති ගණනය අත්‍යවශ්‍යයි. එහෙම නැති වුණොත් ඒ පරිසර පද්ධතිය බිඳ වැටෙනවා. ළමයි හරිද පරිසර පද්ධතියක ක්‍රියාත්මක වීමට අනිවාර්යයෙන්ම ශක්ති ගණනයක් වෙන්න ඕනේ. ඊළඟ කාරණාව ළමයි දැන් මේ ඇත්තටම ගණනය වෙන්නේ මොන ශක්තියෙන්ද? මේ ගමන් කරන්නේ ළමයි සූර්ය ශක්තියෙන්. හරි ආහාර දාම ඔස්සේ මෙහෙම ඉදිරියට යන්නේ මෙහෙම ඉස්සරහට යන්නේ සූර්ය ශක්තිය. ළමයි ශාක විසින් ප්‍රභාසංශ්ලේෂණය කරලා සූර්ය ශක්තිය රසායනික ශක්තිය බවට පරිවර්තනය කරලා තමයි ගබඩා කරන්නේ. ශාක විසින් ප්‍රභාසංශ්ලේෂණය කරලා සූර්ය ශක්තිය රසායනික ශක්තිය බවට පරිවර්තනය කරලා ශාකය ගබඩා කරනවා. එතකොට තමයි සූර්ය ශක්තිය ගමන් කරන්නේ ආහාර දාමයක් දිගේ රසායනික ශක්තිය විදියට. ඒ කාරණාවත් තුල්වි තියාගන්න. එතකොට ළමයි මේ ඕනම ජීවියෙක් කරකොල පෙත්තා වේවා ගෙම්බා වේවා නයා වේවා මේ ඕනම ජීවියෙක් ඕනම අවස්ථාවක මිය යන්න පුළුවන්. එහෙම මිය ගියොත් මේ ගමන් කරන ශක්තිය නැවත පරිසරයට මුදා හැරෙනවා. හරිද? මේ ශක්තිය නැවත මුදා හැරෙනවා. මොකද මේ ඕනම ජීවියෙක් ඕනම අවස්ථාවක මිය යන්න පුළුවන්. ඒතර මෙතන මතක තියාගන්න විභාගදී ආවොත් එම විභාගදී මෙන්න මෙහෙම ප්‍රශ්නයක් එන්නේ. පරිසර පද්ධතියක ශක්තිය ගණනය වන ආකාරය ආහාර දාමයක් ඇසුරෙන් පැහැදිලි කරන්න. ආහාර දාමයක් ඇසුරින් පැහැදිලි කරන්න ඉන්නේ. එතකොට ආහාර දාමයක් ඇඳලා ඒක ඇසුරෙන් පරිසර පද්ධතියක ශක්තිය ගලාගෙන යන ආකාරය පැහැදිලි කරන්න ඉන්න පුළුවන්. ඒතර මතක තියාගන්න ශක්තිය ගලන්නේ අචක්‍රීයව ගලාගෙන යන ශක්තිය ආයනයක් වෙනවා. හරි සෑම පුරුක් දෙකක් අතරම ශක්තිය 90 ගානේ අපත යනවා. ඒතර ළමයි මේ ප්‍රාථමික නිෂ්පාදක මේ ප්‍රාථමික පාරිභෝජක මේ ද්විතීක පාරිභෝජක මේ තෘතීක පාරිභෝජක හරි නේද? තමයි ඔයාලගේ ටියුට් එකේ මම කතා කරපු කාරණා සියල්ලම ටයිප් කරලා දීලා තියෙනවා. ඔයාලට තියෙන මෙන්න මේ රූප සටහන ඇඳගන්න. ඉක්මනට මේ රූප සටහන ඇඳගන්න ළමයි. ඔයාලගේ ටියුට් එකේ හිස්තරක් තියෙනවනේ. ඒ හිස්තරට මේ රූප සටහන අඳින්න ළමයි. මේ රූප සටහන ඇඳගන්න පුතේ. විනාඩියක් දෙන්නම් ඉක්මනටම රූප සටහන ඇඳගන්න. හරි. පුතේ බලන්න මම ප්‍රසන්ටේෂන් එකක් ෂෙයා කරලා තියෙනවා චුට්ටක් බලන්නකෝ.
තමයි මේ තියෙන ආහාර දාමයක්. පරිසර පද්ධති වල ශක්ති ගණනය එතකොට මේ තියෙන ආහාර දාමයක්. තෘණ තියෙනවා. ඊට පස්සේ මෙතන නම් තමයි තියෙන්නේ දලඹුවෙක්නේ. දලඹුවෙක් ඉන්නවා ඊට පස්සේ ගෙම්බා ඊට පස්සේ නයා. හරි මේ තියෙන්නේ තවත් ආහාර දාමයක්. මල් ෆ්ලවර් තියෙනවා ඊට පස්සේ කැටපිලර් දලඹුවා ඊට පස්සේ පුතේ ෆ්‍රොග් ගෙම්බා ඊට පස්සේ නයා ස්නේක් ඊට පස්සේ ළමයි මේකේ තව පෝෂී මට්ටමක් තියෙනවා ඔව් බකමුණා. හරි එතකොට මෙතන ළමයි පුරුක් පහක් තියෙනවා. හරි ළමයි ටියුට් එක ගන්නකො. පුතේ ටියුට් එක ගන්න හැමෝම. ළමයි ටියුට් එකේ මාතෘකාවක් තියෙනවා ආහාර දාම කියන්නේ. ටියුට් එකේ නැවත මාතෘකාවක් තියෙනවා ආහාර දාම කියන්නේ. මම ආහාර දාම කියන එක ඔයාලට පැහැදිලි කරා. මම නැවත කෙටියෙන් කියලා දෙන්නම් ආහාර දාමයක් කියන්නේ මොකක්ද? ටියුට් එකේ වෙනම මාතෘකාවක් තියෙනවා ආහාර දාමයක් කියන්නේ. තමයි ආහාර දාමයක් කියන්නේ ප්‍රාථමික නිෂ්පාදකයාගේ සිට ජීවීන් ශ්‍රේණියක් ඔස්සේ ශක්තිය ගලා යාම පෙන්වන පෝෂණ සම්බන්ධතා අනුපිළිවෙලක්. තමයි ප්‍රාථමික නිෂ්පාදකයා මේ ෆ්ලවර් ප්‍රාථමික නිෂ්පාදකයාගේ සිට ජීවීන් ශ්‍රේණියක් ඔස්සේ ශක්තිය ගලා යාම පෙන්වන පෝෂණ සම්බන්ධතා අනුපිළිවෙලකට අපි කියනවා ආහාර දාම. තමයි අපේ මේ ලෝකේ තියෙන මේ පෘථිවියේ තියෙන ආහාර දාම ප්‍රධාන කොටස් දෙකකට බෙදන්න පුළුවන්. ආහාර දාම ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට අපිට බෙදා ගන්න පුළුවන්. පුතේ කොටස් දෙක තමයි පළවෙනි එක ළමයි උලා කන ආහාර දාම. පළවෙනි එක ළමයි උලා කන ආහාර දාම. ආහාර දාම ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට බෙදන්න පුළුවන්. පළවෙනි එක උලා කන ආහාර දාම. දෙවෙනි එක දරුවනේ නික්ෂේප ආහාර දාම. නික්ෂේප මේවා වැඩි හිතන්න එපා. හරිද? පළවෙනි එක උලා කන ආහාර දාම. දෙවෙනි එක ළමයි නික්ෂේප. නික්ෂේප ආහාර දාම. ළමයි ටියුට් එකේ අපි ලියාගමු චුට්ටක්. ටියුට් එකේ ළමයි ආහාර දාම කියන මාතෘකාව යටතේ හිස් තැනක් තියෙනවා. ටියුට් එක ගන්න. ටියුට් එකේ ආහාර දාම කියන මාතෘකාව යටතේ හිස් තැනක් තියෙනවනේ. ආන්න එතනට ලියන්න. ලියන්න පුතේ ආහාර දාමයක් යනු ආහාර දාමයක් යනු ප්‍රාථමික නිෂ්පාදකයාගේ සිට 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 ජීවීන් ශ්‍රේණියක් ඔස්සේ ජීවීන් ශ්‍රේණියක් ඔස්සේ ජීවීන් ශ්‍රේණියක් ඔස්සේ ජීවීන් ශ්‍රේණියක් ඔස්සේ ශක්තිය ගලා යාම පෙන්වන ජීවීන් ශ්‍රේණියක් ඔස්සේ ශක්තිය ගලා යාම පෙන්වන ශක්තිය ගලා යාම පෙන්වන ජීවීන් ශ්‍රේණියක් ඔස්සේ ශක්තිය ගලා යාම පෙන්වන පෝෂණ සම්බන්ධතා අනුපිළිවෙලකි. ශක්තිය ගලා යාම පෙන්වන පෝෂණ සම්බන්ධතා අනුපිළිවෙලකි. පෝෂණ සම්බන්ධතා අනුපිළිවෙලකි. පෝෂණ සම්බන්ධතා අනුපිළිවෙලකි. හරි. පුතේ ආහාර දාමයක් ගත්තම ආහාර දාමයක පුරුක් සංඛ්‍යාව උපරිම වශයෙන් පුරුක් 4කට 5කට සීමා වෙන්න පුළුවන්. ඒකට හේතුව මම කලින් කිව්වා. අවම වශයෙන් ළමයි පුරුක් 3ක්වත් තියෙන්න ඕන. අවම වශයෙන් ආහාර දාමයක පුරුක් 3ක්වත් තියෙන්න ඕන. ආහාර දාම ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට බෙදා ගන්න පුළුවන්. උලාකන ආහාර දාම සහ නික්ෂේප ආහාර දාම. පුතේ ඔයාලගේ ටියුට් එක ගන්නකෝ. ටියුට් එකේ ළමයි කියනවා වගුවක් දීලා. ටියුට් එකේ කියනවා පුතේ වගුවක්. ඔයාලට තියෙනවා ළමයි පුංචි හෝම්වර්ක් එකක්. හරි. ගෙදර වැඩක් කරන්න තියෙනවා.
homework එක තමයි ළමයි මෙන්න මේක. ඔයාලගේ ටියුට් එකේ තියෙනවනේ මෙන්න මේ වගුවක්. දැන් ටියුට් එක නැති කෙනෙක් ඉන්නවනම් PDF එක ඕපන් කරගෙන තියෙනවා. හරි? මම මේ ටියුට් එකේ තියෙන කාරණාවක් ගැන කියන්නේ. ළමයි ටියුට් එකේ තියෙන වගුවක්. හරි මෙන්න මෙහෙම වගුවක් තියෙනවා. ආන්නේ වගුවේ පුතේ මෙතන ලියා ගන්න. ටියුට් එකේ පළවෙනි තීරුවේ උඩින්ම ලියා ගන්න පරිසර පද්ධතිය කියලා ලියන්න. මෙතනට ලියන්න පරිසර පද්ධතිය. පරිසර පද්ධතිය. හැමෝම ලියන්න. පළවෙනි තීරුවේ උඩින්ම ලියන්න පරිසර පද්ධතිය. ඊට පස්සේ පුතේ මෙතනට ලියන්න. මෙතනට ලියන්න ප්‍රාථමික නිෂ්පාදකයා. නිෂ්පාදකයා හොඳේ. ප්‍රාථමික නිෂ්පාදකයා කියලා ලියන්න. ප්‍රාථමික නිෂ්පාදකයා. ප්‍රාථමික නිෂ්පාදකයා. ඊට පස්සේ පුතේ ප්‍රාථමික ඊළඟ තීරුවට ප්‍රාථමික පාරිභෝජක ඊළඟ එක ප්‍රාථමික පාරිභෝජක ප්‍රාථමික පාරිභෝජක කියලා ලියන්න. ඊළඟ තීරුව පුතේ ද්විතීක පාරිභෝජක ද්විතීක පාරිභෝජක ද්විතීක පාරිභෝජක කියලා ලියන්න. ද්විතීක පාරිභෝජක. ඊළඟ තීරුව පුතේ තෘතීක ඊළඟ තීරුව තෘතීක පාරිභෝජක පළවෙනි එක පරිසර පද්ධතිය ඊට පස්සේ ප්‍රාථමික නිෂ්පාදකයා ඊට පස්සේ ප්‍රාථමික පාරිභෝජකයා ඊට පස්සේ ද්විතීක පාරිභෝජකයා ඊට පස්සේ තෘතීක පාරිභෝජකයා. ළමයි ඔයාලට තියෙන වැඩේ තමයි මේ හෝම්වර්ක් එක හැමෝම කරන්න. මේක කරලා මට දාන්න ගෲප් එකට ෆොටෝ එකක්. පුතේ ඔයාලා ගන්න ඕනේ පරිසර පද්ධති කිහිපයක්. හරි? ඔයාලා පුතේ පරිසර පද්ධති 3ක් 4ක් ගන්නකෝ. හරි? ඔයාලා ගන්න පුතේ උදාහරණයක් ගෙවත්ත. මම දැන් එක පරිසර පද්ධතියක් තමයි ගෙවත්ත. කියන්නේ ඔයාලගේ වටපිටාව. ගෙවත්ත ගන්න ඕන. ගෙවත්ත අරගෙන ඔයාලගේ අවට වටපිටාවේ දකින්න පුළුවන් ආහාර දාමයක් ලියන්න. දැන් මම එකක් පුරවන්නම්කෝ මම එකක් පුරවන්න. දැන් ගෙවත්තේ දකින්න පුළුවන් ආහාර දාමයක් ලියන්න. පුතේ ප්‍රාථමික නිෂ්පාදකයා තමයි මල් පැණි කියලා ගන්නවා. මල් පැණි. එහෙම නැත්නම් තුන කියන එක. මල් පැණි. ළමයි මල් පැණි ආහාරයට ගන්නේ කවුද? ඊතලයකුත් දාන්න මල් පැණි ආහාරයට ගන්නවා කවුද පුතේ? මේ ගෙවත්තේ දකින්න පුළුවන් ආහාර දාමයක් ලියන්නේ මම. මල් පැණි ආහාරයට ගන්නව ළමයි සමනැලයක්. ඒතර සමනැලය කියන්නේ ප්‍රාථමික පාරිභෝජකයා. සමනැලය. සමනැලයකින් පස්සේ බිහි වෙන පුරුක. සමනැලය ඕනනම් අපි ගමු ළමයි කටුස්ස කියලා. කටුස්ස ඇවිල්ලා සමනැලය අල්ලගෙන කනවා. හරි කටුස්ස. ඊට පස්සේ පුතේ කටුස්සකින් පස්සේ උකුස්ස. බලන්නකො මේ තියෙන්නේ අපේ මේ ගෙවත්ත. ඔයාලගේ මේ ගෙවල් අවට වටපිටාවේ දකින්න පුළුවන් ආහාර දාමයක්. එතකොට මෙන්න මේ වගේ ඔයාලා මේ වගුව පුරවන්න ළමයි. ආහාර දාමයක් ඇසු කිහිපයක් පාවිච්චි කරලා මේ වගුව පුරවන්න. එතකොට මම පළවෙනි එක දුන්නා. හරිද? එතකොට මේ වගේ මේ වගුව පුරවන්න තියෙනවා ඔයාලට. ළමයි දෙවෙනි එක ලියා ගන්න. දෙවෙනි පරිසර පද්ධතිය විදිහට ඔයාලා ගන්න වනාන්තරයක්. වනාන්තරය. මෙතන ලියා ගන්න වනාන්තරයක්. හරි වනාන්තරයක දකින්න පුළුවන් ආහාර දාමයක් ලියන්න. වනාන්තරයක්. ඊට පස්සේ ගන්න පුතේ වැවක්. හරි වැවක් ආශ්‍රිතව දකින්න පුළුවන් ආහාර දාමයක් ලියන්න. ඔයාලට මේක චුට්ටක් කල්පනා කරාම මතක් වෙනවා. ඇති ළමයි. ඔන්න ආහාර දාම දෙකක් ලිව්වම ඇති. හරි ගොඩක් ඕනේ නැහැ දෙකක් ලියන්න ඔයාලා. එතකොට මේක ලියලා ගෲප් එකට දාන්න ෆොටෝ එකක්. හරි. පුතේ ඊට පස්සේ ටියුට් එකේ තියෙන මාතෘකාවක් අලුත් මාතෘකාවක් ආහාර ජාල. පුතේ පරිසර පද්ධතියක ශක්ති ගලණය ආහාර දාම සහ ආහාර ජාල ඔස්සේ සිදු වෙනවා. පුතේ ආහාර ජාලයක් කියන්නේ මොකක්ද? ආහාර ජාලයක් කියන්නේ මොකක්ද ළමයි?
පුතේ ආහාර ජාලයක් කියන්නේ ළමයි ආහාර දාම කිහිපයක එකතුවක්. හොඳද? ආහාර ජාලයක් කියන්නේ ආහාර දාම කිහිපයක එකතුවක්. එතකොට ආහාර දාම කිහිපයක් එකතු වීමෙන් හරිද පුතේ? ආහාර දාම කිහිපයක් එකතු වුණාම ආහාර ජාලයක් බිහි වෙනවා. ආහාර දාම ගොඩක් දැන් පරිසර පද්ධති ගත්තම පුතේ එකම ආහාර දාමයක් නෙවෙයිනේ තියෙන්නේ. ඔයාලා පරිසරය දිහා බලන්නකෝ. පරිසරය දිහා බලද්දී ඔයාලට පේනවා එකම ආහාර දාමයක් නෙවෙයි තියෙන්නේ නම. පරිසර පද්ධතිවල ඉන්න සත්තු පරිසර පද්ධතිවල ජීවත් වන ජීවීන් තමයි විවිධ ආහාර දාම ඔස්සේ ආහාර ලබා ගන්නවා. එහෙම නැත්නම් තමන්ගේ ශක්තිය අවශ්‍යතාවය සපුර ගන්නවා. පරිසර පද්ධතිවල ඉන්න සත්තු ඉන්නවේ ළමයි. හරිද? දිවියා, හාවා, කොටියා, සිංහයා. හරිද? මේ සත්තු විවිධ ආහාර දාම ඔස්සේ තමන්ගේ ශක්තිය අවශ්‍යතාවය සපුරා ගන්නවා. ළමයි පරිසර පද්ධතිවල ඉන්න දැන් උදාහරණයක් ගන්නකො ණය තමයි ණය හැමදාම ගෙම්බ විතරද කන්නේ. ඒ ළමයි දැන් පරිසර පද්ධතිය ණය ඔයාලගේ ගෙවත් ඉන්න ණය. ණය ළමයි හැමදාම ගෙම්බ විතරක් කන්නේ නෑනේ. ගෙම්බ විතරක් කාලා නිකන් ඉන්නේ නෑනේ. ණය ළමයි පළඟටියෙක් අහුණාම ඌත් කනවා. හරිද? ඊට පස්සේ කුරුල්ලෙක් අහුණාම ඌවත් අල්ලගෙන කනවා. හරි. එතකොට මේ පරිසර පද්ධති වල ඉන්න සත්තු ළමයි එකම ආහාර දාමයක් නෙවෙයි පාවිච්චි කරන්නේ. එයාලා විවිධ ආහාර දාම ඔස්සේ තමන්ගේ ශක්තිය අවශ්‍යතාවය සපුරා ගන්න. බලන්න මේ ඔයාලට දකින්න පුළුවන් ආහාර දාමේ ආහාර ජාලයක රූප සටහන. ඔයාලට ස්ක්‍රීන් එකේ පේනවා ආහාර ජාලයක රූප සටහන. ළමයි බලන්නකො මෙන්න ඉන්නවා නරියා. හරි. නරිය ළමයි හාවත් මරාගෙන කනවා. නරියට මීයක් අහුනොත් ඌවත් කනවා. හරි. නරියට හිතන්නකෝ තව මොකෙක් හරි හම්බ වුණා කියලා. හරිද? නරියට හම්බ වෙන මුව පැටියෙක්. අර මුවත් අල්ලගෙන කනවා. එතකොට නරිය ළමයි හැමදාම හාව විතරක් කනවද? නැහැනේ ළමයි. නරියා විවිධ ආහාර දාම වලින් ආහාර ලබා ගන්න පුරුදු වෙලා ඉන්නේ. එතකොට පුතේ පරිසර පද්ධති වල ඉන්න සත්තු මේ ජීවීන් හරිද මේ පරිසර පද්ධති වල ඉන්න ජීවීන් විවිධ ආහාර දාම ඔස්සේ ආහාර ලබා ගන්න. තමන්ගේ ශක්තිය අවශ්‍යතාවය සපුරා ගන්නවා. එතකොට මොකද්ද වෙන්නේ ළමයි? එතකොට මොනවද ළමයි බිහි වෙන්නේ? පරිසර පද්ධති වල ඉන්න ජීවීන් විවිධ ආහාර දාම මගින් ආහාර ලබා ගන්න පුරුදු වෙනවා. එතකොට මොනවද දරුවනේ බිහි වෙන්නේ? එතකොට ළමයි ආහාර ජාල ඇති වෙනවා. ඉතාලම සරල කතාවක් මේ තියෙන්නේ. පරිසරයේ ඉන්න සත්තු විවිධ ආහාර දාම වලින් ආහාර ලබා ගන්න පුරුදු වෙලා ඉන්නවා. ඒක නිසා ආහාර ජාල බිහි වෙනවා. නේද? හරි. අපි ලියාගමු පුතේ ටියුට් එක ගන්න. ළමයි ටියුට් එකේ ආහාර ජාල කියන මාතෘකාව යටතේ ලියන්න. ටියුට් එකේ ආහාර ජාල කියන මාතෘකාව යටතේ ලියාගන්න. විස්තරයක් තියෙනවනේ. ආන්න එතනට ලියන්න. ආහාර දාම රැසක් එක්වීමෙන් ආහාර දාම රැසක් එක්වීමෙන් ආහාර ජාල බිහි වේ. ආහාර දාම රැසක් එක්වීමෙන් ආහාර දාම රැසක් එක්වීමෙන් ආහාර දාම රැසක් එක්වීමෙන් ආහාර ජාල බිහි වේ. ආහාර දාම රැසක් එක්වීමෙන් ආහාර ජාල බිහි වේ. ඒක තමයි පරිසර පද්ධතිවල ජීවත් වන ජීවීන්. පරිසර පද්ධතිවල ජීවත් වන ජීවීන් පරිසර පද්ධතිවල ජීවත් වන ජීවීන් පරිසර පද්ධතිවල ජීවත් වන ජීවීන් විවිධ ආහාර දාම මගින් විවිධ ආහාර දාම පරිසර පද්ධතිවල ජීවත් වන ජීවීන් විවිධ ආහාර දාම මගින් විවිධ ආහාර දාම මගින් විවිධ ආහාර දාම මගින් ආහාර ලබා ගැනීමට පුරුදු වී සිටීම.
විවිධ ආහාර දාම මගින් ආහාර ලබා ගැනීමට පුරුදු වී සිටීම ආහාර ජාල නිර්මාණය වීමට හේතුවයි. ආහාර ජාල නිර්මාණය වීමට හේතුවයි. විවිධ ආහාර දාම මගින් ආහාර ලබා ගැනීමට පුරුදු වී සිටීම ආහාර ජාල බිහිවීමට හේතුවයි. ආහාර ජාල බිහිවීමට හේතුවයි. හරි ළමයි ඔන්න ඒ කතන්දරයත් ඉවරයි. හරි පරිසර පද්ධති වල ශක්ති ගණනය එතනින් ඉවරයි. හරි පරිසර පද්ධති වල ශක්තිය ගලාගෙන යන ආකාරයනේ අපි කතා කරේ. එතකොට මේක පැහැදිලි කරන්න වෙන්නේ දරුවනේ ආහාර දාමයක් පාවිච්චි කරලා. පරිසර පද්ධති වල ශක්ති ගලණය ආහාර දාම ඇසුරින් තමයි පැහැදිලි කරන්න වෙන්නේ. හරි නේද? ඒ කතන්දරයත් ඉවරයි. එහෙනම් ළමයි අපේ වෙලාවත් ගිහිල්ලා තියෙන්නේ. අදට අපි මෙතනින් නතර කරමු. අපි ඊටු ටික ඊළඟ දවසේ කතා කරනවා. මට කියන්න පුතේ අපි අද කතා කරපු ටික පැහැදිලිද? අද කතා කරපු ටික අවුලක් නැද්ද? තේරුණාද හැමෝටම? මොනවා හරි ප්‍රශ්න ගැටලු තියෙනවද ළමයි? පැහැදිලි. හැමෝටම හරි. පුතේ එතකොට කලින් රෙකෝඩින් බලපු නැති කෙනෙක් ඉන්නවා නම් රෙකෝඩින් බලන්න. ළමයි ඔයාලට අපැහැදිලි තැනක් තියෙනවා නම් මේ රෙකෝඩින් එක නැවත බලන්න. එහෙම බැලුවා කියලා වැඩි වෙන්නේ නැහැ. හරි ඉගෙන ගන්න දෙයක් වැඩි වෙන්නේ නැහැ නේ කවදාවත්. ඒක නිසා ඔයාලට අපැහැදිලි වගේ නම් සමහර තැන් සංකීර්ණය වගේ නම් නැවත පාරක් බලන්නනේ. හරි නිකන් රෙකෝඩ් එක බලන්න. ලියන්න ඕනේ නැහැ රෙකෝඩ් එක දිහා බලාගෙන ඉන්න නැවත පාරක්. ළමයි මේ රෙකෝඩින් ඔයාලට ඕන තරම් බලන්න පුළුවන්. විභාගය දක්වාම බලන්න පුළුවන්. හරි දැන් මුල ටික අමතකයි නම් නැවත බලන්න පුළුවන්. හරි එතකොට බෞද්ධ පද්ධතිය ලබන සතියෙන් අපිට ඉවර කරගන්න පුළුවන් වෙයි. හරි එහෙනම් ළමයි රෙකෝඩින් නැති කට්ටිය රෙකෝඩින් ඉල්ල ගන්න. ටියුට් එක නැති අය ටියුට් එක print out එකක් දාගන්න. එහෙමනම් ළමයි අපි නැවත ලබන සතියේ හම්බ වෙමු. එහෙනම් හැමෝටම බුත්සන්නයි. හරි ලබන සතියේ හම්බ වෙමු.